ඉස්සෙල්ලම අරක පොඩ්ඩක් කතා කරලිමු ආයි පාර මතක් කරලා මේ හිමටොපොයිසිස් එක මේ මතකනේ මන් තරියා හිමටොපොයිසිස් එකේ මෙහෙමනේ තියෙන්නේ ඉස්සෙල්ලම හිමටොපොයිඩික් ස්ටෙම් සෙල් එක තියෙනවා හිමටොපොයිඩික් ස්ටෙම් සෙල් එක දෙකකට බෙදෙනවා මොනවටද lymphoid lymphoid progenitors and myeloid progenitors lymphoid progenitors වලින් මොනවද හැදෙන සෙල්ස් වර්ග ටික lymphocyte හදනවා B lymphocyte T lymphocyte natural killer cells dendritic cells dendritic cells හදනවා ඊට පස්සේ myeloid මේ progenitors වලින් මොනවද හදන්නේ එකෙන් හදන්නේ හතරක් RBC WBC platelet එතකොට WBC එකේ granulocyte progenitors හදනවා granulocyte progenitors හදනවා මේකේ බෙගාගෑරියෝසයිට් හදනවා මේ එරිත්‍රෝබ්ලාස්ට් හරිනේ එතකොට බං අපි දැන් ලියුකේමියා ගැන කතා කරනවා හරිද ලියුකේමියා ගැන කතා කරද්දී මචං ඉස්සෙල්ලම අපි දැනගන්න ඕනේ hematological disorders තියෙනවානේ බං hematological disorders වල hematological malignancy කියලා කොටයක් තියෙනවා හරිද ඒ කියන්නේ hematological disorders වල තියෙනවා බං proliferative disorders තියෙනවා ඊට පස්සේ aplastic disorders තියෙනවා ඊට පස්සේ malignant disorders තියෙනවා ඒ වගේ තියෙනවා එතකොට hematological malignancy කැලේ බං hematological malignancy ප්‍රධාන වර්ග තුනක් තියෙනවා හරිද hematological malignancy වර්ග තුන තමයි එකක් leukemia අනෙක lymphoma අනෙක myeloma තුනයි හරිද මොනවාද leukemia lymphoma myeloma හරි මේ lymphoma ගැන කතා කරන්න මචං lymph node pathology යටද නේද ඇත්තටම මචං lymph node pathology කියන එක මම විභාගෙට ඇද්දත් බලලා තිබ්බේ නෑ ඒක අර වෙනම lecture set එකක් මම කරේ lymph node pathology යටද තමයි අර Burkitt lymphoma අර මේ කතන්දර ටික තියෙන්නේ හරි එතකොට ලියුකේමියා ගැන තමයි අපි අද කතා කරන්නේ ලියුකේමියා මයලෝමා ගැන. එතකොට මේ ලියුකේමියා කියන්නේ මචං සාමාන්‍යයෙන් එකට කියලා කියන්නේ හරියට ඒක අර උදාහරණයකට වෙන්නන්නේ බං අර වීඩියෝ එකක තිබ්බේ lemon and lemonade කියන ගත්තම පස්සේ lemon කියලා කියන්නේ බං දෙහි ගෙඩියනේ බං. lemonade කියන්නේ දියර මේ ස්වභාවයනේ. එතකොට මේකේ මේ දෙක hematological malignancy උනාට ලියුකේමියා කියන්නේ හරියට lemonade එක. කියන්නේ මේ දියර කියන්නේ liquid එකනේ බං මේ malignancy කියන්නේ. බෝන් මැරෝ එකේ තියෙන මැලිග්නන්සි එක නිසා ඒකේ අවුල තියෙන්නේ දැන් ලේවල ලිම්ෆෝමා එකේ තියෙන මචං ලිම්ෆ් නෝඩ් එකනේ බං ඒ ලිම්ෆ් නෝඩ් එක මැලිග්නන්ට් වෙලා ලිම්ෆ් නෝඩ් එන්ලාර්ජ්මන්ට් එකක් එකනේ ඒකේ අර සොලිඩ් මැසස් එක තමයි ලිම්ෆෝමා කියන එක වෙන්නේ හරි එතකොට මේක එහෙනම් ජස් මත දෙන ලෙමන් එක ලිම්ෆෝමා ලෙමනේඩ් කියන්නේ මේ ලියුකේමියා වගේ කියලා මත දෙන්නේ ඒ කියන්නේ මේක ඇවිල්ලා blood එක සම්බන්ධ මේක lymph node එක තමයි සම්බන්ධ මේකේ තියෙන solid masses මේකේ එහෙම solid mass කතන්දරයක් නැහැ liquid එකට තමයි malignancy condition එක යන්නේ හරි එතකොට leukemia එක ගමු leukemia ගත්තයින් පස්සේ වන් leukemia කියන්නේ මොකද්ද ඒ වාසනෙන් අපි ගන්න බලමු leukemia කියන්නේ blood cells ඔව් leukemia කියන්නේ leukocyte කියලා කියන white blood cells නේ මම එහෙනම් white blood cell වල තමයි අවුල දෙන්නේ එතකොට leukemia කියලා කියන්නේ white blood cell count එක වැඩි level හරි එතකොට මේ white blood cell කිව්වන් පස්සේ දැන් අපි අර කතා කරේ මෙතන hematologists එකේ. එතකොට මෙතන ඒ granulocyte තිබ්බා granulocyte මොනවාද? neutrophil eosinophil basophil. ඊට පස්සේ monocyte ඇවිල්ලා ඒ granulocyte. ඊට B lymphocyte T lymphocyte කියන්නේ මේ leukocyte නේ. එතකොට ඒවත් තියෙනවා. හරි. එතකොට ඒ ඔක්කොම ගත්තම leukocyte. හරිද? එතකොට ලියුකේමියා කියන එක උතර ලිම්ෆෝ පැත්තට යන්න පුළුවන් මයලෝ පැත්තට යන්නත් පුළුවන් තේරෙනවනේ ලිම්ෆෝ පැත්තට ගියොත් BT මේ මයලෝ පැත්තට ගියොත් එහෙම නියුට්‍රොෆිල් සුනෝෆිල් ඒ සෙට් එක හරි එතකොට මචං ඉස්සෙල්ලාම ලියුකේමියා එක අපි කොටස් දෙකකට බෙදනවා ඇකියුට් ලියුකේමියා ක්‍රොනික් ලියුකේමියා කියලා හරි ඇකියුට් ලියුකේමියා ක්‍රොනික් ලියුකේමියා කියලා දෙකකට බෙදනවා මේකේ ලොකු මේකේ වෙනස තියෙනවා මචං ප්‍රධානම ඇකියුට් ලියුකේමියා එකේ ක්‍රොනික් ලියුකේමියා එකේ ඇකියුට් ඉස්සෙල්ලාම ඔන්සෙට් එක ඇකියුට් හරි ඒක මචං මෙහෙම වෙනවා. සමහරක් කට්ටිය ඉන්න ක්‍රොනික් ලියුකේමියා කියන එක. ක්‍රොනික් ලියුකේමියා එකක් තියෙනවා. එකපාරට හරියට නිකන් අර මේක වගේ ක්‍රොනික් ඇස්මා තියෙන එක නෑ. ක්‍රොනික් ඇස්මා තියෙන එකට ඇකියුට් එක්සර්බේෂන් එකක් වෙනවා වගේ ඇස්මා වල ක්‍රොනික් ලියුකේමියා තියෙන එකට ඇකියුට් ලියුකේමියා ස්ටේජ් එකක් එන්න පුළුවන් එකපාරට ප්‍රෙසිපිටේට් වෙලා. හරි. ඒතකොට ඒ වගේක් එන්න පුළුවන්. ඒතකොට ඇකියුට් ඔන්සෙට් මේක ක්‍රොනික් ඔන්සෙට්. හරිද? අනිත් එක තමයි මචං ඇකියුට් ලියුකේමියා වල තියෙන ප්‍රධානම වෙනස තමයි ඇකියුට් එකේදී මේ බෝන් මැරෝ එකෙන් එළියට දාන්නේ බං බ්ලාස්ට් සෙල්ස්. හරිද? බ්ලාස්ට් සෙල් කියලා කියන්නේ මොනවද?
සරලව බ්ලාස්ට් සෙල් කියන එකට තියෙන ඩෙෆිනිෂන් නෑ නෙමෙයි. බ්ලාස්ට් සෙල් කියලා කියන්නේ මචං ඉමැචුවර්. ඒ කියන්නේ මේක පාසලි මැචුවත් නෙමෙයි ඉමැචුවර්. හරිද? හරියට නිකන් දැන් මෙතන අපි කතා කරේ හිමටොපොයිඩික් ස්ටෙම් සෙල් එකෙන් RBC එකක් හැදෙන්න බං එරිත්‍රොබ්ලාස්ට් එකක් කරානේ. හරිද? ඒතකොට එරිත්‍රොබ්ලාස්ට්. ඒ කියන්නේ බ්ලාස්ට් එකක් කියලා කියන්නේ අලුත් සෛලයක් බවට කන්වර්ට් වෙන්න පොටෙන්ෂල් එකක් තියෙන ඉමැචුවර් සෙල් එකක්. හරිද? ඒතකොට මෙතන බ්ලාස්ට් සෙල්ස් තමයි ඇකියුට් ලියුකේමියා වල වැඩි වෙන්නේ. ක්‍රොනික් ලියුකේමියා වල බ්ලාස්ට් සෙල් නෙමෙයි වැඩි වෙන්නේ සයිට්ස්. ඒ කියන්නේ මෙතන අපි හිතමුකෝ මෙතන ඉන්නේ ලියුකෝබ්ලාස්ට්. හරිද? ලියුකෝබ්ලාස්ට්. මෙතන ඉන්නේ ලියුකෝසයිට්. ලියුකෝසයිට් කියලා කියන්නේ මචං මැචුවර්. හැබැයි සම්පූර්ණයෙන් මැචුවර් වෙලා නැහැ. ඒ කියන්නේ පාෂලි මැචුවර් වගේ. හරිද? පාෂලි මැචුවර්. ක්‍රොනික් ලියුකේමියා වල. දැන් මේකේ වෙනස තියෙන්නේ මචං බ්ලාස්ට් සෙල් එක ගත්තම බ්ලාස්ට් සෙල් එක ඉමැචුවර්නේ. ටෝටලි ඉමැචුවර්නේ. ඒ කියන්නේ මේකේ ෆන්ක්ෂන් එකක් නැහැ බා. ඒ කියන්නේ මේකෙන් වැඩක්ම නැහැ මේ බ්ලාස්ට් සෙල් එකෙන්. හරිද? ඊට මෙතන ලියුකෝසයිට් එක ගත්තම ලියුකෝසයිට් එක පාෂලි මැචුවර්නේ. මේකේ යම්කිසි ප්‍රයෝජනයක් තියෙනවා. ඒනට සම්පූර්ණයෙන් මැචුවර් වෙච්ච WBC එකක් තරම් වැඩකුත් නැහැ. හරිද? ඒ වගේ තමයි ක්‍රොනික් ලියුකේමියා ඇකියුට් ලියුකේමියා අතර වෙනස තියෙන්නේ. එකක් ඔන්සෙට් එක ඇකියුට් ඔන්සෙට් එක මේ ක්‍රොනික්. අනිත් එක තමයි ඇකියුට් ලියුකේමියා වල සර්කියුලේෂන් එකට රිලීස් කරන්නේ බ්ලාස්ට් සෙල්ස්. ක්‍රොනික් ලියුකේමියා වලදී සර්කියුලේෂන් එකට රිලීස් කරන්නේ සයිට්ස්. හරිද? ඒක අයිඩියා එක තියාගනින්. ක්‍රොනික් එක උඹට කිව්ව ගමන් දෙන්න ක්‍රොනික් වුණාම බාල ගතියක් උඹට තේරෙන්නේ. ක්‍රොනික් එකට වඩා ඇකියුට් එක තමයි බරපතල. හරිනේ? ඊට පස්සේ දැන් අපි මෙතන කිව්වනේ බං ලිම්ෆොයිඩ් නැන් ලියුකේමියා කියන්නේ WBC ඕන වර්ගයක්. ඒතර ලිම්ෆොසයිට් පැත්ත වල බලන්නත් පුළුවන් මොනොසයිට් මේ මයිලොයිඩ් පැත්ත වල බලන්නත් පුළුවන්. හරි? එතකොට ආයි වර්ග දෙකකට බෙදෙනවා. ඇකියුට් ලියුකේමියා එක, ඇකියුට් ලිම්ෆෝබ්ලාස්ටික් ලියුකේමියා, ඇකියුට් මයිලෝබ්ලාස්ටික් ලියුකේමියා. හරිනේ? ලිම්ෆොයිඩ් පැත්ත වල බලනවා නම් ලිම්ෆෝබ්ලාස්ටික් ලියුකේමියා, මයිලොයිඩ් පැත්ත වල බලනවා නම් මයිලෝබ්ලාස්ටික් ලියුකේමියා. ආපහු ක්‍රොනික් එකත් ඒ විදිහට බෙදෙනවා. මයිලොයිඩ් පැත්ත වල බලනවා නම් ක්‍රොනික් මයිලොයිඩ් ලියුකේමියා, මේ ලිම්ෆොයිඩ් පැත්ත වල බලනවා නම් ක්‍රොනික් ලිම්ෆොයිඩ් බ්ලාස්ටික් ලියුකේමියා. හරිනේ? ලිම්ෆෝබ්ලාස්ට් නෙමෙයි ලිම්ෆොයිඩ් ලියුකේමියා. හරි? ලිම්ෆොසිටික් ලියුකේමියා හරි ඒ වගේ. මේක තමයි බ්ලාස්ට් කියලා කියන්නේ. බ්ලාස්ටික්. ඊට පස්සේ මචං මේකේ මේ ලිම්ෆොයිඩ් ඇකියුට් ලිම්ෆොයිඩ් ලියුකේමියා කියන එක මචං කොමන් වෙන්නේ චිල්ඩ්‍රන් වලට. හරිද? පොඩි උන්ට මේක වෙන කොමන්. එතකොට මේ දැන් ඔබ මොකක් හරි මේ ලියුකේමියා සීන් එකක් ගැන ප්‍රශ්නයක් හරි ආවොත් එහෙම පොඩි එකෙක් කියලා එතකොට ඔබ කන්සර්න් කරන්න ඕනේ බං ඇකියුට් ලිම්ෆොයිඩ් ලියුකේමියා පැත්ත ඉස්සෙල්ලා. හරිද? ඒ කියන්නේ අයිඩියා එකක් මතක තියාගන්න. චිල්ඩ්‍රන් වලට වැඩිපුරම බ්ලඩ් කියන්නේ හිමටොලොජිකල් මැලිග්නන්සි එකක් විදිහට එන්නේ ඇකියුට් ලිම්ෆොයිඩ් ලියුකේමියා එක. හරිනේ? දැන් චිල්ඩ්‍රන් කියලා දීලා කියන්නේ අවුරුදු 14ට අඩු අවුරුදු 14ට අඩු. උන්ට තමයි මේක පොදු කොමන්. එතකොට අවුරුදු 14ට අඩු ළමයෙක් ගැන විස්තරයක් දීලා උඹට ඒක තේරෙනවා නම් මේක මේ බ්ලඩ් හිමටොලොජිකල් මැලිග්නන්සි එකක් පැත්තට යන්නේ කියලා. එතකොට ගෙලින්ම ඇකියුට් ලිම්ෆොයිඩ් ලියුකේමියා කියලා කියන එක කන්සර්න් කරපන්. ඊට පස්සේ ඇකියුට් මයිලොයිඩ් ලියුකේමියා මචං වැඩිපුරම තින්නේ ඕල්ඩ් ඒජ් එක. කියන්නේ ඇඩල්ට්ලට තමයි තින්නේ. ඒක අවුරුදු 60කට වැඩි උන්ට මචං ගොඩක්ම තියෙන්නේ ක්‍රොනික් ලිම්ෆෝබ්ලාස්ටික් ලියුකේමියා. හරිද? ඒක ගැන අවුරුදු 60කට වැඩි එකෙක් කියලා ගන්නවා නම් මේක ගැන කන්සර්න් කරන්න ඕනේ. හරි? හරි. එතකොට මචං ඊට පස්සේ මේක වෙන හැටි බලමු. හරි? මේකේ මචං මෙහෙමයි. දැන් මෙතන දැන් ඇකියුට් ලියුකේමියා කියන එක ගනිමු. දැන් ඇකියුට් ලියුකේමියා කියලා කියන්නේ අපි ඉස්සෙල්ලා කිව්වා බෝන් මැරෝ එකේ දැන් ලියුකේමියා කියන්නේ මැලිග්නන්සි කන්ඩිෂන් එක. ඒතර මැලිග්නන්සි කන්ඩිෂන් එක මෙතන ඉන්නේ මචං බෝන් මැරෝ එක ඇතුලේ. ඒතර බෝන් මැරෝ එක ඇතුලේ මේ හිමටොපොයිසිස් එක සිද්ධ වෙන තැනක මොකක් හරි ජෙනටික් මියුටේෂන් එකක් වෙලානේ මේක ජෙනටික් මියුටේෂන් එකක් කැන්සර් එකට ප්‍රධානම බලවන්නේ. ඒතර ජෙනටික් මියුටේෂන් එකක් වෙලා. හරිද? ඒතකොට ඒ ජෙනටික් මියුටේෂන් එක වෙලා තියෙන්නේ ලිම්ෆොයිඩ් ප්‍රොජෙනිටර්ස් පැත්තේ නම් ඒක ලිම්ෆෝබ්ලාස්ටික්, මයිලොයිඩ් ප්‍රොජෙනිටර්ස් පැත්තේ නම් මයිලෝබ්ලාස්ටික්. හරිනේ? එතකොට මයිලොයිඩ් අපි දැන් හිතමු එහෙම ජෙනටික් ප්‍රීඩිස්පොසිෂන් එකක් වුණා. උනායින් පස්සේ මයිලොයිඩ් පැත්තේ ඉමැචුවර් කියන්නේ බ්ලාස්ට් සෙල්ස් හැදෙන ප්‍රමාණය වැඩි වුණා. හරිනේ? මියුටේෂන් එකෙන් පස්සේ වෙන්නේ ප්‍රොලිෆරේෂන් එක වැඩි වෙනවා. හයිපර් ප්‍රොලිෆරේෂන් එක එක්සසිව් වෙනවා. දැන් බෝන් මැරෝ එක ඇතුලේ මචං දැන් ඔය හිතන්නේ බෝන් මැරෝ එක තියෙනවා. බෝන් මැරෝ එක ඇතුලේ ප්‍රොලිෆරේට් වෙනවා වැඩි. ප්‍රොලිෆරේට් වෙන්නේ බ්ලාස්ට් සෙල්ස්. මැචුවර් වෙන්නේ නැහැ. හරිද? බ්ලාස්ට් සෙල්ස් තමයි ප්‍රොලිෆරේට් වෙනවා ප්‍රොලිෆරේට් වෙනවා ඉවරයක් නැහැ. දැන් මොකද වෙන්නේ? අපි හිතමුකෝ මචං නිකන් මෙහෙම උදාහරණයක් ගනිමු. ලිවර් එක තියෙනවා. ලිවර් එකේ කැන්සර් එකක් එනවා. හරිද? බහලා තියනවාද ටෙස්ට් එකක් ට්‍රයිෆේසික් CT කියලා. අහලා නැහැ නේ.
රැවුලන්නේ ඒක ඕනේ නැහැ. අපි හිතමු කැන්සර් එකක් එනවා liver එකේ. හරිද? ඒ liver එකේ කැන්සර් එකක් ආවම පස්සේ මචං මේ කැන්සර් එක එකකින් කරන්නේ මචං මම ඔබ හිතන්නේ දැන් මේ අපි liver එකේ අනිත් සෛල ටික එක normal සෛල. ඒ normal සෛල වලට මචං hepatic artery එකෙන් supply කරන්නේ මුල් blood supply එකෙන් 120යි. හරිද? portal circulation එකෙන් 80ක් කරනවා. ඒ වුණාට මම කැන්සර් එකක් ආවම පස්සේ කැන්සර් එකේ proliferation rate එක කොච්චර වැඩිද කියනවනම් ඒක මචං 100%ක්ම blood supply එක ගන්න hepatic artery එකෙන්. ඒ කියන්නේ මේක ඒ කියන්නේ මම කැන්සර් එකක් හැදෙනවා කියලා කියන්නේ ඒකේ proliferation rate එක වැඩි නිසා demand එක වැඩි. උන්ට supply එක ගොඩක් ඕන. ඒ නිසා උන් blood supply එක පුළුවන් තරම් අර normal tissue එකට නැතුව ඌඩ ගන්නවා. හරියට දැන් අර මේ කරවිංජ ගස් වලේම හැදෙනවා පිළිල. උන් හැදෙනකොට ගහම මරනවනේ බං අන්න ඒ වගේ සීන් එකක්. හරි. ඒතකොට දැන් මෙතනට එක ඇප්ලයි කරනකොට දැන් බෝන් මැරෝ එක ඇතුලේ බං එරිත්‍රොබ්ලාස්ට් වර්ධනය වෙනවා ඉවරයක් නැහැ. පිස්සු වගේ උන් වැඩ වෙනවා. එතකොට මේක ඇතුලේ ඔක්කොම නියුට්‍රිෂන් and ඔක්සිජන් සප්ලයි කවුද ගන්නේ? කැන්සර් එක. කැන්සර් කියලා කියන්නේ අර එරිත්‍රොබ්ලාස්ට් තමයි එරිත්‍රොබ්ලාස්ට් නෙවෙයි මේ බ්ලාස්ට් සෙල්ස් තමයි ගන්න. හරිද? ඉමැචුවර් සෙල්ස් වලින් නියුට්‍රිෂන් ඔක්කොම ගන්නවා. එතකොට උඹ හිතහන්කෝ දැන් මේකේ තව ඒක එක කැන්සර් කෙනේ බං. කැන්සර් එකෙන් මුළු ඔක්කොම නෙමෙයිනේ. එතකොට තියෙනවා මේ පැත්තෙන් ගත්තාම පස්සේ එරිත්‍රොසයිට් RBC හැදෙන ලයින් එක තියෙනවා. ප්ලේට්ලට් හැදෙන ලයින් එක තියෙනවා. ඊට පස්සේ normal WBC හැදෙන ලයින් එක තියෙනවා. මේ පැත්තෙන් දැන් අපි හිතමු මයලොයිඩ් කියලා. එතකොට මේ පැත්තෙන් ලිම්ෆෝසයිට් හැදෙන සෙල් ලයින් එක තියෙනවා. ඔය සෙල් ලයින් ඔක්කොටම තියෙන බ්ලඩ් ඔක්සිජන් වේ නියුට්‍රිෂන් වේ සප්ලිමන්ට් එක මොකද කරනවා මේ අරු ගන්නනේ. එතකොට මුණ්ඩ අඩු වෙනවනේ. එතකොට අනිත් සෙල් ලීනියේජ් ඔක්කොම සප්‍රෙස් වෙනවා. එතකොට RBC හදන එක මොකද වෙන්නේ? අඩු වෙනවා. WBC normal level හදන එක ඒකත් අඩු වෙනවා. platelet හදන එක අඩු වෙනවා. එතකොට මොකද මේ ඔක්කොම ටික අඩු වෙනවා. එතකොට හදන්නේ WBC වල WBC වර්ගයක් තමයි හැබැයි blast cell. ඒ කියන්නේ ඒකෙන් කිසිම වැඩක් නැහැ. මෙතුව සෙල් එකක් හදනවා. normal WBC හදන එක අඩු වෙනවා. RBC හදන එක අඩු වෙනවා. platelet හදන එක අඩු වෙනවා. දැන් ඔබට තේරෙනවද මේ තුන වෙන හැටි? එතකොට RBC හදන එක අඩු වෙච්චාම මොකද්ද? anemia. WBC හදන එක අඩු වුණාම immune system එක suppress වෙනවා. immunity එක suppress වෙච්ච ගමන් recurrent infection. platelet හදන එක අඩු වෙච්චාම මොකද වෙන්නේ? coagulation එක අඩු වෙනවා. ඒකෙන් bleeding tendency අඩු වෙනවා. හරිනේ? ඔය මචං overall idea එක leukemia වල වෙන. හරි? හරිනේ? ඒතකොට lympho acute myeloid leukemia වල acute myeloid නෙමෙයි acute leukemia වල වෙන්නේ ඕක. ඔක lymphoid උනත් myeloid උනත් දෙකේම ওই කතන්දරේ තමයි වෙන්නේ. හරිනේ? ඊට පස්සේ මචං එතකොට අර සප්‍රෙස් වෙන කතන්දරේ හරි. ඊගාවට මචං දැන් මේක බෝන් මැරෝ එක ඇතුලේ හැදෙනවනේ. දැන් ඔන්න බෝන් මැරෝ එක තියෙනවා. බෝන් මැරෝ එක ඇතුලේ මේ බ්ලාස්ට් සෙල්ස් හැදෙනවා. හරිද? ඒතර බං බෝන් මැරෝ එක හැදලා තියෙන ෆිසියොලොජි හරි විදිය නම් තියෙන්නේ මේ බ්ලාස්ට් සෙල් එක මැච් වුණායින් පස්සේනේ බෝන් මැරෝ එකෙන් එළියට දාන්නේ. ඕක මේ RBC වල වෙනස්. RBC වල රෙටිකුලෝසයිට් එකෙන් එළියට දාන්නේ. ඒව නෙමෙයි මෙතනදී මේ මැචුව කරලා තමයි දාන්නේ. දැන් බ්ලාස්ට් සෙල් එක එළියට දාන්න නෙමෙයි හැදිලා තියෙන්නේ. ඒතකොට බ්ලාස්ට් සෙල් ඉස්සෙල්ලාම වෙන්නේ මේක ඇතුලේ ඇග්‍රිගේට් වෙනවා. පුළුවන් තරම් එකතු වෙනවා. ඊට පස්සේ මම මේ එකතු වෙද්දි ඔබට තේරෙනවනේ දැන් බෝන් මැරෝ එක ඇතුලේ normal cells වලට වැඩිය blast cell percentage එක එන්නේ වැඩි වෙනවනේ. කියන්නේ blast cell percentage එක normal එකට වැඩිය නෙමෙයි. blast cell percentage එක තියෙන්න ඕන ගන්නදී එන්නේ වැඩි වෙනවා. හරි. ඒක සාමාන්‍යයෙන් කියන්නේ මචං 120ක් up to 20% වෙනකන් මේ blast cells තියෙන එක ඒකට කියන්නේ normal නෙමෙයි. ඒක ඇවිල්ලා myeloproliferative. කියන්නේ myeloid දැන් proliferate වෙන stage එක තමයි ඒක. 20% වලට වැඩිය වැඩි වෙච්ච ගමන් මේ බෝන් මැරෝ එක ඇතුලේ තියෙන blast cells ඒකට කියන්නේ අපි acute myeloid leukemia කියලා. හරිද? 20% වලට වැඩිය වැඩි. හරිද? 20% කියලා කියන්නේ මේ ඔක්කොම අනිත් ඒවාට වැඩි නෙමෙයිනේ. හරිද? ඒ ගණක් එනවා. එතකොට මචං වෙන්නේ මොකද්ද? දැන් blast cell bone marrow එක ඇතුලේ වැඩි වෙලා ඊට පස්සේ මේවා spill වෙන්න ගන්නවා. spill වෙනවා කියලා කියන්නේ එළියට නිකම්ම යනවා. එතකොට ඒවා යනවා circulation එකට. එතකොට circulation එකේ මොකද වෙන්නේ? මේකෙන් ගිය blast cell circulation එක යනවා. blast cell circulation එකට spill වෙලා circulation එක යනවා. හරිද? එතකොට peripheral circulation එකේ අපිට blast cells බලා ගන්න පුළුවන්. හරිද? එතකොට lymphoblast බලා ගන්න පුළුවන්, myeloblast බලා ගන්න පුළුවන්. එතකොට අපිට අපි සජෙස්ට් කරනවා නම් මේ patient leukemia එකක් තියෙනවා කියලා acute leukemia. ඒක myeloid leukemia එකක්ද, lymphoid leukemia එකක්ද කියලා බලා ගන්න අපිට ප්‍රධාන ටෙස්ට් දෙකක් කරන්න පුළුවන් definitive. definitive test එක නම් bone marrow biopsy එකක්. එහෙම නැත්නම් අපිට peripheral blood smear එකක් කරලාගෙන blood picture එකක් කරලා බලන්න පුළුවන්. blood picture එකේ myeloid cells තියෙනවා. ඔව්
මයිලෝබ්ලාස්ට් තියනවද Blast. ලිම්ෆෝබ්ලාස්ට් තියනවද කියලා බලාගන්න පුළුවන්. මයිලෝබ්ලාස්ට් ලිම්ෆෝබ්ලාස්ට් වෙන් කරලා අඳුර ගන්නට මම කියන්නම්. ඔන්න දැම්ම කියන්නේ. මයිලෝබ්ලාස්ට් ලිම්ෆෝබ්ලාස්ට් වෙන් කරලා අඳුර ගන්නවා මේමයි ලිම්ෆෝබ්ලාස්ට් දෙක ඇවිල්ලා මයිලෝබ්ලාස්ට් එකට වඩා පොඩි. Blasted body. ලිම්ෆෝබ්ලාස්ට් එක මයිලෝබ්ලාස්ට් එකට වඩා පොඩි. හරිද? ඊට පස්සේ ලිම්ෆෝබ්ලාස්ට් එකේ මත නියුක්ලියස් එකයි සයිටෝප්ලාසම් එකයි රේෂියෝ එක ගත්තාම පස්සේ නියුක්ලියස් එකේ සයිස් එක වැඩි. Lymphoblast. ලිම්ෆෝබ්ලාස්ට් එක. ඒක නිසා lymphocyte එක වගේ. අන්න හරි. ඒතකොට ලිම්ෆෝබ්ලාස්ට් එක ගත්තාම පස්සේ ලිම්ෆෝබ්ලාස්ට් එකේ සයිටෝප්ලාසම් එක පොඩ්ඩයි තියෙන්නේ. මොකද දිනන්නේ අර ඒක මචං රූපේ ඇඳලා දී තියෙන නිකන් හරියට මෙන්න මෙහෙම මේ සෙල් එක දිනනවා නම් න්‍යෂ්ටි ඔන්න ඕක ගන්නවා වගේ දිනනවා මචං. කියන්නේ ඉන්න පොඩි රවුමක තමයි සයිටෝප්ලාසම් එක තියෙන්නේ. සයිටෝප්ලාසම් එක හරි පොඩි. ඊට පස්සේ ක්‍රොමැටින් වලට මචං උන්ගේ ක්‍රොමැටින් වලට කෝස් ක්‍රොමැටින් කියලා කියනවා. කෝස් ක්‍රොමැටින් කියන්නේ මොකක්ද කියලා නම් මට හරියට දන්නේ නැහැ. කෝස් ක්‍රොමැටින් කියලා උන්ට තියෙන කෝස් ක්‍රොමැටින්ලු ලිම්ෆෝබ්ලාස්ට් වල ඊට පස්සේ මයිලෝබ්ලාස්ට් එකේ තියෙන ෆයින් ක්‍රොමැටින්. හරිද? ඒක වඩා ෆයින් ක්‍රොමැටින් කෝස් ක්‍රොමැටින් කියන්නේ මොකක්ද කියලා පොඩ්ඩක් බලන්න මම ඒක හරියට දන්නේ නැහැ. ෆයින් කියන්නේ පොඩි වෙන්නේ නේ. ඊනි වගේ. ෆයින් ක්‍රොමැටින් කෝස් ක්‍රොමැටින් මොකක්ද පොඩ්ඩක් බලලා ඒක හරියට තේරෙන්නේ නැහැ. ඊට පස්සේ ග්ලයිකෝජන් ග්‍රැනියුල්ස් තියනවලු මචං ලිම්ෆෝබ්ලාස්ට් එකේ මයිලෝබ්ලාස්ට් එකේ ඒ වෙනකොට තින්නේ අවුර් රොඩ්ස් කියලා જાතියක්. අවුර් රොඩ්ස් කියලා කියන්නේ මචං crystallized aggregates of the myeloperoxidase enzyme. myeloperoxidase enzyme කියලා එකක් තියෙනවා මයිලෝබ්ලාස්ට් එකේ. ඒ myeloperoxidase enzyme එක aggregate වෙලා crystallize වුණාම තමයි මේ අවුර් රොඩ්ස් කියන එක හැදෙන්නේ. ඔන්න ඔය දෙකින් තමයි වෙන් කරලා අඳුරගන්නේ. එකක් තමයි මේ ලිම්ෆෝබ්ලාස්ට් එක මයිලෝබ්ලාස්ට් එකට වඩා පොඩි. ඊට පස්සේ න්යුක්ලියස් එක ලොකුයි. නියුක්ලියස් එක ලොකුයි. සයිටෝප්ලාසම් එක පොඩි සාපේක්ෂව. සයිටෝප්ලාසම් එක පොඩි. ඊට පස්සේ යාත් දෙකක් තියෙනවා ග්‍රැනියුල්ස් තියෙනවා. ඔව් ග්ලයිකෝජන් ග්‍රැනියුල්ස් තියෙනවා. ග්ලයිකෝජන් ග්‍රැනියුල්ස් තියෙනවා ලිම්ෆෝබ්ලාස්ට් වල මයෝබ්ලාස්ට් වල ඇවිල්ලා අවුර් රොඩ්ස් කියලා. අවුර් රොඩ්ස් කියලා කියන්නේ මේ මයිලෝපෙරොක්සිඩේස් එන්සයිම් එක ක්‍රිස්ටලයිස් ඇග්‍රීගේට් වෙලා ක්‍රිස්ටලයිස් වෙලා. ඊට අමතරව ක්‍රොමැටින් තියෙනවා, කෝස් ක්‍රොමැටින් තියෙනවා ලිම්ෆෝබ්ලාස්ට් වල, ෆයින් ක්‍රොමැටින් තියෙනවා මයිලෝබ්ලාස්ට්. ඕකෙන් තමයි වින් කරලා අඳුරගන්නේ මේ මයිලෝබ්ලාස්ට් එකයි ලිම්ෆෝබ්ලාස්ට් එකයි. හරිද? ඔය දැන් කියමු මචං සර්කියුලේෂන් එකට රිලීස් වෙලා පෙරිෆරල් සර්කියුලේෂන් එකේ තියෙන මයිලෝබ්ලාස්ට් එකයි ලිම්ෆෝබ්ලාස්ට් එකයි වෙන් කරලා අඳුරගන්න විදිය. හරි? ඊට අමතරව මචං මේ දාන බ්ලාස්ට් සෙල්ස් ගිහිල්ලා වෙන වෙන ටිෂු වල තැම්පත් වෙනවා. වෙන වෙන ටිෂු වල තැම්පත් වෙලා උන් ඒවයි ස්ටේබල් වෙනවා. හරිද? ඒ තැන් තමයි තයිමසේ, ලිම්ෆ් නෝඩ්ස්, liver, spleen. උන් ඔය වගේ තැන් වල ගිහිල්ලා ඔය ටිෂු වල ගිහිල්ලා අර සෙල්ස් තැම්පත් වෙලා ඒවයි ස්ටේබල් වෙනවා. හරිද? එතකොට මචං දැන් ප්‍රොලිෆරේට් වෙන සෙල් එකක් ගිහිල්ලා මේ වගේ තැනක තැම්පත් වෙලා සෙටල් වුණාම මේව මොකද වෙන්නේ? මේවයි අර සෙල් එක ප්‍රොලිෆරේට් වෙන්න පටන් ගන්නවා. එතකොට තයිමස, ලිම්ෆ් නෝඩ්, liver, spleen එක ඇතුලේ දැන් කැන්සර් එකක් වගේ අරක වර්ධනය වෙනවනේ. එතකොට මෙයා මොකද වෙන්නේ? ඒවත් ෆන්ක්ෂන් අඩු වෙනවා. ෆන්ක්ෂන් එක අඩු වෙනවා. මේවා එන්ලාජ් වෙනවා. තයිමස් එක එන්ලාජ් වෙනවා, ලිම්ෆ් නෝඩ් එන්ලාජ් වෙනවා, liver එක එන්ලාජ් වෙනවා, spleen එන්ලාජ් වෙනවා. හරි spleen මෙගලි, හෙපටෝමෙගලි, තයිමස් එන්ලාජ් වෙනවා. ඕම වෙනවා මේ ගිල සෙටල් වෙන එකෙන්. හරිනේ? දැන් උඹ අර ෆ්ලෝ එක ඔළුවේ තියාගනින්. හැද පටන් ගත්ත තැන ඉඳන්. ප්‍රොජෙනිටර්ස් ඉස්සලම හිමටෝයිඩික් ස්ටෙම් සෙල්ස් තිබ්බා. ඒකේ මයිලොයිඩ් ප්‍රොජෙනිටර්ස් තිබ්බා, ලිම්ෆොයිඩ් ප්‍රොජෙනිටර්ස් තිබ්බා. මයිලොයිඩ් ප්‍රොජෙනිටර්ස් හරි ලිම්ෆොයිඩ් ප්‍රොජෙනිටර්ස් හරි මොකේ හරි හදන සෙල් එකේ මියුටේෂන් එකක් වුණාම ප්‍රොලිෆරේෂන් එක වැඩි වෙලා කැන්සර් එකක් හැදෙනවා. ඒතර බෝන් මැරෝ එකේ තමයි කැන්සර් එක තියෙන්නේ. එතකොට ඒක ඇකියුට් ඔන්සෙට් ඒ වගේම බ්ලාස්ට් සෙල්ස් හදන එක වැඩි වුණොත් එක්සෙසිව්ලි ඉන්ෆිල්ට්‍රේට් වුණොත් බෝන් මැරෝ එකේ බ්ලාස්ට් සෙල්ස් ඉස්සෙල්ලාම බෝන් මැරෝ එකේ උන් ඉන්ෆිල්ට්‍රේට් වෙනවා ඉවරයක් නැහැ. ඊට පස්සේ උන් ඒකට නියුට්‍රිෂන් මේ ඔක්සිජන් මේ උරා ගන්නවා අනිත් ඒවට ගන්න ඔක්සිජන් උත් ඒකට ගන්නවා. එතකොට නික normal RBC, normal WBC, normal platelet ඒවා දෙන්න ඔක්සිජන් නියුට්‍රිෂන් නැහැ. එතකොට ඒ ලයින් ඔක්කොම සප්‍රෙස් වෙනවා. ඇනීමියා එනවා, thrombocytopenia එනවා, ලියුකෝපීනියා එනවා. ලියුකෝපීනියා කියන්නේ හොඳ ඒවා. මේ විතර අපිට පැටලෙනවනේ දැන් ලියුකෝපීනියා ලියුකේමියා එහෙම නෙවෙයි. normal WBC අඩු වෙනවා. ඒකෙන් immunity එක අඩු වෙනවා, coagulating factor coagulation එක අඩු වෙනවා, bleeding වෙනවා, anemia එනවා, ඒ ටික එනවා. ඊට පස්සේ ඕක ඉන්ෆිල්ට්‍රේට් වෙලා අන්තිමට ස්පිල් වෙන්න පටන් ගන්නවා සර්කියුලේෂන් එක. ඒකේ ෆේට් දෙකක් වෙන්න පුළුවන්. එකක් පෙරිෆරල් සර්කියුලේෂන් එකට යන්න පුළුවන්. අනිත් එක ඕගන්ස් වල ගිහලා තැම්පත් වෙන්න පුළුවන්. ඕගන් වල තැම්පත් වෙන ඕගන්ස් මොනවාද? තයිමස්, ලිම්ෆ් නෝඩ්ස්, liver, spleen. ඒවා තැම්පත් වුණොත් මොකද වෙන්නේ? වෙනවා. ඒ වෙන්ලා යනවා ෆන්ක්ෂන් එක අඩු වෙනවා. ඒ ටික හරිනේ. ඒක නෑ වෙන්නේ.
ඊගාවට මචං මේකේ මේ තියෙනවා acute lymphoid leukemia එකටයි acute lymphoblastic leukemia එකටයි acute myeloblastic leukemia එකටයි බලපාන mutation ටික. හරිද? මේ mutation ඔක්කොම මතක තියාගන්න ඕනේ. නිකන් මතක තියාගනින් මේ ඇහෙන මේ පිලඩෙල්ෆියා ක්‍රෝමෝසෝම් එක උඹට මතක ඇතිනේ. ඒක ඇහිලා තියෙනවනේ. ඒවා ටික. එතකොට මචං තියෙනවා මේකේ මෙහෙම acute lymphoid leukemia එක හැදෙන්න බලපානවලු chromosomal translocation එකේ එකක් වෙලා mutation එකක් වුණොත් බලපානවලු. ඒක මේක උඹට පුළුවන් නම් මතක තියාගන්න මම කියන්නේ මතක තියාගන්න කියලා මෙච්චර අහන්නේ ගන්න. ඒ chromosome 12 and 21 කියන එක තමයි බලපාන්නේ. හරි. ඊට අමතරව 9 and 22. මේ chromosome 9 and 22 කියන එකට මචං කියන්නේ Philadelphia chromosome. ඒක පුළුවන් නම් නිකන් just මතක තියාගන්න. acute lymphoid leukemia එකට Philadelphia chromosome බලපානවා. හරිද? මොකද මේක තව තැනක බලපාන මම ඒක කියන්නම්. හරිනේ? Philadelphia chromosome. ඊට පස්සේ abnormal chromosome numbers ගානක් තියෙන එකත් බලපානවා. chromosomal translocation එකයි chromosomal numbers ගාන වෙනස් වෙන එකයි බලපාන්න පුළුවන් acute lymphoid leukemia එන. දැන් මේක වචන් අපිට තේරෙන්නේ මේක ඇවිල්ලා මේ genetically එන එකක් නෙමෙයි. හරිද? genetically මෙන්න ඕන එකක් නෙමෙයි මේ acute lymphoid එක. quite මේ bone marrow එක ඇතුලේ එන්න පුළුවන් එකනේ. හරි. ඊට පස්සේ මචං මේකෙදි අපි දන්නවනේ අපේ ජාන වලින් තමයි transcription එකයි translation එකයි කරලා protein එකක් හදන්න ජානෙකින්නේ. ඒතකොට ජානේ මොකක් හරි අවුලක් තිබ්බොත් එම මියුටේෂන් එකක් කියලා හැදෙන ප්‍රෝටීන් එක abnormal. ඒතකොට abnormal protein හැදෙනවා. abnormal protein හැදෙනවා කියලා කියන්නේ අපේ වංශ සෛලය තුළ හැම ෆන්ක්ෂන් එකක්ම මේන්ටේන් කරන්න ප්‍රෝටීන් වල ඉන්නේ. එන්සයිම් විදිහට වැඩ කරන්නේ හෝමෝන් සමහරක් ප්‍රෝටීන් වල විදිහට මේ හෝමෝන් විදිහට වැඩ කරනවා ප්‍රෝටීන් සමහරක් එන්සයිම් විදිහට එන්සයිම් හැම එකක්ම ප්‍රෝටීන් ඊට පස්සේ රිසෙප්ටර් සරම ඔක්කොම. එතකොට මචං මේ සෙල් ඩිවිෂන් එක කන්ට්‍රෝල් කරන්නේත් ඒකෙන්. සයික්ලින් D අර මේ කියලා සෙල් ඩිවිෂන් එක පාලනය කරන ප්‍රෝටීන් වර්ග තියෙනවා. එතකොට සෙල් ඩිවිෂන් එක කන්ට්‍රෝල් කරන මේ ප්‍රෝටීන් එක අවුලක් ගියන් පස්සේ මොකද වෙන්නේ? ප්‍රොලිෆරේෂන් එක වෙනවා. ඕක තමයි සරල පැතොලොජි එක. මේක වෙන විදිහ. හරිනේ. ඊට පස්සේ T cell එකේ වුණත් එහෙම T cell මේ acute lymphoblastic leukemia කරනවා. B cell එකේ වුණත් B cell acute lymphoblastic leukemia එකක් එනවා. හරිනේ. ඊට පස්සේ acute myeloid leukemia ගත්තායින් පස්සේ acute myeloid leukemia එක මොකද? එන සෙට් එකක් දෙනවා. මේ ඔක්කොම මතක තියාගන්න ඕනේ නැහැ. මේකේ මේවා මේ ක්ලාසිෆිකේෂන් එක දාලා තින්නේ මයිලෝබ්ලාස්ට් එකේ මෝෆොලොජි එක වෙනස් වෙන හැටිත් එක්ක. හරිද? මේක මතක තියාගන්න ඕනේ මේ ඒක ඇල්ල ඕනේ. මේක ඕන පුළුවන් නම් පොඩ්ඩක් මතක තියාගනින්. ක්‍රෝමෝසෝම් 15යි 17යි ඇබ්නෝමැලිටි එකක් ආවම පස්සේ තමයි acute promyelocytic leukemia කියන එක එන්නේ. ඒකත් ඕනේ උත්තර ඕනවා. හරිනේ? දැන් බේසික් අයිඩියා එක ගනින්. අර වෙන විදිය දැන් මෙතනට නම් ආපු සීන් එක උඩ මතකනේ. තේරෙනවද? දැන් උඹ අර දැන් මේ තේරුම් ගන්න ඕනේ අරක. මොකක්ද දැන් පේෂන් කෙනෙක් එන විදිහේ ඇප්ලයි වෙන විදිහ උඹ දැන් එදා කිව්වේ මේ කල්ලි කරලා පොඩ්ඩක් ඇප්ලයි වෙන විදිය කියන් කියලා. ඇප්ලයි වෙන විදිය කියන්නේ අර විදිය තමයි. දැන් අපිට දුන්නොත් කොඩින් සමහර දෙන්න පුළුවන්. ඔව් දැන් උඹට මේ කියපු ටිකෙන් උඹට තේරෙනවද පේෂන් එන්න බලන්න මොනවද කියලා ඇනීමියා හැදෙන්න බලන්න. ඒ කියන්නේ SOB dizziness fatigability කියාගෙන එනවා. ඊට පස්සේ ඌගේ මචං මේවා කරලා බලද්දි හෙපටොමෙගලියක් කියනවා. හරිද? හෙපටොමෙගලි ස්පීනොමෙගලි ගියම උඹට තාම නිකන් මොනවා කියද? තැලසීමියා පැත්තට තාම යන්න පුළුවන් නේ. එහෙම කියලා කියනවා. ඊට පස්සේ උඹට දැන් මේ පැත්තට යන්න නම් ඒකට දෙන්න ඕනේ එවිඩන්ස් එකක්. ඉතින් උඹට කියනවා පෙරිෆරල් බ්ලඩ් ඩිස්මි එකක් ආ. එහෙම කරලා පස්සේ මයික්‍රොසිටික් හයිපෝක්‍රොමික් ඇනීමියා එකක් කියපුවම උඹට මතක් වෙනවනේ අම්මට සිටි හෙපටොමෙගලිත් එක්ක යනවා නම් තැලසීමියා තමයි. හරිනේ? එන තැලසීමියා. ඊට පස්සේ එහෙම නැතුව කිව්වොත් එහෙම නොමොසිටික් නොමොක්‍රොමික් සෙල්ස් තියෙන්නේ. කියන්නේ RBC වල අවුලක් නැහැ. එහෙම කියපුවම උඹට මතක් වෙනවා නේ RBC එකේ අවුලක් නැහැ නේ බං. එන හයිපෝක්‍රොමික් මයික්‍රොසිටික් නෙමෙයි. කියන්නේ තැලසීමියා පැත්තට යන්නේ. ඊට පස්සේ උන් කියනවා පෙරිෆරල් බ්ලඩ් ඩිස්මි එක බලන් පස්සේ ඇබ්නෝමල් WBC තියෙනවා කියලා. ඇබ්නෝමල් WBC කියපුවම උඹට මතක් වෙනවා මේක. ඊට පස්සේ උන් කියනවා WBC එකේ ෆීචර්ස් අර කියන දෙකෙන් මොකක් හරි එකක් දුන්නොත් උඹට මයිලොයිඩ් ලිම්ෆොයිඩ් දීලා කියනවා. ඒත් එක්ක මොක පොඩි එකෙක් වුණොත් එහෙම එතකොට acute lymphoblastic leukemia එකක් දැනෙනවා. ඒත් දෙක කියනවා generalized lymphadenopathy එකක් තියෙනවා. ඒතකොට generalized lymphadenopathy එක ඉන්නේ අර acute lymphoblastic leukemia එකේ අර කියන lymph node වලට ගිහිල්ලා උන් stable වෙලා තියෙන්නේ. හරිද? ඒ වගේ. අන්න ඒ වගේ දැන් thalassemia එකේ බං මොකද lymph node enlargement එකක් එන්න උවමනාවක් නැහැ. ඒක තිබ්බේ hepatosplenectomy. ඒක ඉන්නේ හේතුව අපි කතා කරන්නේ hepatosplenectomy එන්නේ කොහොමද කියලා. දැන් මේකෙත් hepatosplenectomy එකක් එන්නත් පුළුවන්. ඒක එක්ක මේ lymph node enlargement එකක් තියෙනවා නම් lymphoblastic පැත්තට යන්න පුළුවන්. හරි? අන්න ඒ වගේ අර වෙන්කල් අඳුර ගන්න තියෙන ඒ වගේ දෙන්න ඕනේ උඹට එවිඩන්ස්. නැත්තම් උඹට DDS ගොඩක් තියෙනවනේ. ඒක අර එවිඩන්ස් එක තමයි උඹට කියන්න පුළුවන් මේක මොන පැත්තටද යන්නේ කියලා. ඊගාට බං මේ
දැන් අපි කියවනේ ඉස්සෙල්ලා acute myelobllastic leukemia එක ගත්තයින් පස්සේ chronic myelobllastic leukemia එකකින් precipitate වෙලා exacerbate වෙලා මේක එන්න පුළුවන් කියලා. ඒ වගේ බං මේ acute myelobllastic leukemia එකක් එන්න පුළුවන් හේතු තියෙනවා. කියන්නේ එකක් එන්න බලපාන්න පුළුවන් disease. එකක් තමයි myelodysplastic syndrome. myelodysplastic කියලා කියන්නේ මොකක්ද? ඒ කියන්නේ බං ඩිස්ක් මේ අර්මන් ඉදා කිව්වේ places කියලා කියනවාද? හදන එක. මයිලෝ කියන්නේ මයිලොයිඩ්. එතකොට ඩිස්ප්ලේසියා කියලා කියන්නේ හදන එකේ අවුලක්නේ. එතකොට මයිලොයිඩ් සෙල්ස් හදන එකේ මොකක් හරි ඩිෆෙක්ට් එකක්. ඒ ඩිෆෙක්ට් එක නිසා තමයි ඔය සින්ඩ්‍රෝම් එක කියන්නේ සිම්ප්ටම් ගොඩක එකතුවක්. හරිනේ. එතකොට මයිලොයිඩ් සෙල්ස් මැචුරේෂන් එකේ අවුලක් තියෙනවා. එතකොට මැචුරේෂන් එකේ අවුල නිසා මොකද වෙන්නේ? බෝන් මැරෝ එක ඇතුලේ මැචුවර් මයිලොබ්ලාස්ට් වෙනකොට ඉමැචුවර් ඒවා තමයි හැදෙන්නේ. එතකොට බ්ලාස්ට් සෙල්ස් තමයි බෝන් මැරෝ එක ඇතුලේ බිල්ඩ් අප් වෙන්නේ. හරිද? එතකොට ඒකේ ඉනිෂියල් ස්ටේජ් එකේදී සාමාන්‍යයෙන් තියෙන 20% වලට වඩා අඩුවෙන්. يعني 20% 20% වලට වඩා අඩුවෙන් තියෙනවා නම් තමයි මේක මයලොබ්ලාස්ටික් කියලා කියන්නේ. ඕක 20% වලට පැන්න ගමන් ඒකට කියන්නේ above 20% ගිය ගමන් බ්ලාස්ට් සෙල්ස් අපි ඒකට කියන්නේ මොකක් කියලාද? acute myeloid leukemia. හරිද? මං කිව්වේ 20% වලට above ගියයින් පස්සේ මේ බෝන් මැරෝ එකේ බ්ලාස්ට් සෙල්ස් ඒකට අපි කියන්නේ acute myeloid leukemia එක. හරි? එතකොට myelodysplastic syndrome එකෙන් acute myeloid leukemia එකක් එන්න පුළුවන්. හරිද? myelodysplastic ගැන අපි වෙනවා කතා කරමු. ඊට පස්සේ down syndrome වලදී එන්න පුළුවන්. down syndrome කියන්නේ මොකද කියලා genetic disorder ගන්න. ඊට පස්සේ බලන්න වෙන කැන්සර් එකක් තියෙන එකෙක්ට ඒ කැන්සර් එකට දෙන ට්‍රීට්මන්ට් කිමෝതെරපි, රේඩියේෂන් තෙරපි වගේ ඒවා නිසා මේ දන්නවද රේඩියේෂන් අපි දෙන්නේ කැන්සර් එකට රේඩියේෂන් තෙරපි දෙන්නේ කැන්සර් එකේ ඒක කරෙක්ට් කරන්නනේ. ඒකට එහෙම දෙනකොට normal cell එක ටියුමර් එක කැන්සර් මියුටේෂන් එකක් එනවා. ඒකට රේඩියේෂන් වලට එක්ස්පෝස් වෙන එක මේ කිමෝതെරපි වලට එක්ස්පෝස් වෙන එක ඒව නිසා එන්න පුළුවන්. ඊගාවට myeloproliferative disorder නිසා එන්න පුළුවන්. myeloproliferative disorder කියලා කියන්නේ මොකක්ද? ඒක නම් හිතලා ගියාම මේ රූම් 9 හැටියට ඒකත් අප්‍රෝම proliferative myeloid තියෙනවා myeloid හරි ඒක තමයි. ඔව්. ඒ කියන්නේ බං මේ නෑ ඒක මෙතරනේ. මේක myelodysplastic මේක myeloproliferative. myeloproliferative කියලා කියන මම කිව්වා මුලින්ම hematological disorders proliferative මේ proliferative ආපහු මේ malignancy කියලා බෙදනවා කියන්නේ. ඒකේ proliferative පැත්තට තමයි myeloproliferative disorder වෙන්නේ. ඒ කියන්නේ myeloid cell lineage එකේ proliferation එක වැඩි. හරි සරලව කිව්වොත් ඒක. එතකොට myeloid cell lineage එකේ proliferation එක වැඩි කියන එකට myeloid cell lineage එකනේ වැඩි. එතකොට ඕක මොකද වෙන්නේ? acute myeloid leukemia කියන්නේ B lymphocyte T lymphocyte myeloid පැත්ත නෙමෙයි lymphoid පැත්ත නේ දෙන්නේ. හරි. එතන myeloproliferative එක myeloid cell lineage එකේ proliferation එක වැඩි. එතකොට මේ proliferation එක වැඩි වෙලා එක අවස්ථාවක blast cells overload වුණොත් එහෙම ඊට පස්සේ acute myeloid leukemia එකට යන්න පුළුවන්. හැබැයි acute lymphoid පැත්තට යන්න පුළුවන්ද? acute lymphoid leukemia පැත්තට යන්න පුළුවන්ද මේ myeloproliferative disorder එක? කියන්නේ myeloproliferative disorder එක acute myeloid leukemia පැත්තට විතරද යන්න පුළුවන්? acute lymphoid leukemia පැත්තට යන්න පුළුවන්. lymphoid පැත්තට යන්න බෑනේ. බෑනේ. ඇයි යන්නේ? ඒක lymphoid progenitor පැත්තෙන් පැත්තෙන් යන්නේ නෑනේ. මේකට එන්න නම් lymphoid progenitor පැත්තෙන් එන්න. දැන් myeloid progenitor පැත්තේ තියෙන අවුලක් කොයි වෙලාවකවත් lymphoid පැත්තට එන්නේ දැන් නෑනේ. එතකොට මේක එන්නේ acute myeloid leukemia එකක් තමයි. හරිද? ඒතකොට ප්‍රධාන මේවා හතර තියෙන්නේ myelodysplastic syndrome, myeloproliferative syndrome, down syndrome, exposure to chemotherapy and radiation therapy. ඒවා තමයි causes මේ acute myeloid leukemia එකක් එන්නේ. හරිනේ? ඊට පස්සේ අපි ඒකේ pathogenesis එක කතා කරමු. pathogenesis එකේ තියෙන්නේ මචං ඉස්සෙල්ලම acute leukemia එකක් acute leukemia එක එනවා. ඒතකොට acute leukemia එක ආවම පස්සේ අර ඉස්සෙල්ලා කිව්වා වගේ වෙන්නේ එක myeloblast myeloid cell lineage එක නෙවෙයි lymphoid cell lineage එක එන්න පුළුවන්. myeloid cell lineage එකේ આવොත් එම granulocyte වල තමයි more common. ඒ granulocyte වලට වැඩිය. ඒතකොට lymphoblast આવොත් T පැත්තට යන්න පුළුවන් B පැත්තට යන්න පුළුවන්. එතකොට කොහොම වුණත් අන්තිමට acute leukemia නම් හැදෙන්නේ මොන සයිඩද? side the blast. acute leukemia එකක් නම් හැදෙන්නේ blast side blast. හරිද? එහෙනම් අන්තිමට හැදෙන්න ඕනේ blast. blast කියලා කියන්නේ immature cells තමයි හැදෙන්නේ.
ඒතර ඉමැචුවර් සෙල්ස් අර කිව්වා වගේ බෝන් මැරෝ එක ඇතුලේ ඉන්ෆිල්ට්‍රේට් වුණා. ඒතර ඉන්ෆිල්ට්‍රේට් වුණාන් පස්සේ මොකද වෙන්නේ? උන්ට ඩිෆරන්ෂিয়েට් වෙන්න තියෙන ඇබිලිටි එක නැති වෙනවා. ඩිෆරන්ෂিয়েට් වෙනවා කියලා කියන්නේ බ්ලාස්ට් සෙල් එක සෙල් එකක් වලපත් වෙනවා කිය අඩු වෙනවා. ඒ බ්ලාස්ට් සෙල් එකට තියෙනනේ පොටෙන්ෂල් එකක් වෙන සෙල් එකකට පත් වෙන ඩිෆරන්ෂিয়েට් වෙන. ඒක නැති වෙනවා. ඒක රූ මොකද වෙන්නේ? ඒක ඇතුලේ ස්ටක් වෙලා ප්‍රොලිෆරේට් වෙනවා ඉවරයක් නැහැ. එතකොට ඒක බ්ලාස්ට් සෙල් එකක් කියන්නේ don't function effectively function වෙන්නේ නැහැ. ඊගාවට ඒක uncontrollably divide වෙනවා. ඒක නිසා blast cell percentage එක වැඩි වෙනවා bone marrow එක ඇතුලේ blast cell infiltrate වෙනවා. ඊට පස්සේ අර කිව්වා වගේ oxygen and nutrition you absorb කර ගන්නවා වැඩි. එතකොට අනිත් normal tissue වලට oxygen supply එක අඩු වෙනවා. supply එක oxygen and nutrition supply එක අඩු වෙනවා. normal ලෙව්වා production එක අඩු වෙනවා. එතකොට RBC production එක අඩු වෙනවා anemia වෙනවා. ඊපස්සේ WBC production එක අඩු වෙනවා. ඊට පස්සේ මේ immune system එක down වෙනවා. infection වෙනවා. බලපානවා. ඊට පස්සේ platelet අඩු වෙලා coagulation එක අඩු වෙලා bleeding පැත්තට යන්න බලපානවා. හරිනේ. එතකොට අනිත් එක කිව්වේ blast cells spill මේ එකතුලා spill වෙනවා circulation එකට ගිහලා peripheral circulation එකට යන්න පුළුවන්. ඒ ගියොත් එහෙනම් peripheral blood smear එකක් කරාම අපිට මොනවද බලන්න පුළුවන්? myeloblastic. ඒක වෙන් කරලා අඳුර ගන්නට මතකනේ? තුනක් තිබ්බනේ. ඔව්. myeloblastic එක සාමාන්‍යයෙන් size එක අඩු myeloblastic වලට cytoplasm එක අඩුයි lymphoblast වල මොකද nucleus එකට සාපේක්ෂව. ඊට පස්සේ ඒක තියෙනවා chromatin තියෙනවානේ. chromatin එතකොට myeloblasት වල chromatin cause chromatin lymphoblast chromatin myeloblasት වල fine chromatin. ඊට පස්සේ lymphoblast වල cell වලගත් තියෙනවා මොකද්ද glycogen granules තියෙනවා lymphoblast වල. plastic glycogen granules myeloblasት වල rods කියලා જાතියන්නේ. මොකද්ද ඒකට enzyme myeloperoxisome කියන enzyme එක aggregate වෙලා crystals හදනවා තමයි rods කියන එක හැදෙන්නේ. හරිනේ. ඊට පස්සේ එහෙම නැත්නම් circulation එකේ යන්නේවා ගිහලා tissue වල තැන්පත් වෙන්න පුළුවන්. tissue කියන්නේ thymus එක lymph node වල heart වර්ධන liver එකේ spleen එකේ දැන් බලන්න spleen එකක් වෙන්න පුළුවන් lymph node enlargement එකක් වෙන්න පුළුවන් ඇඟ වටේ මොකද්ද කියන්නේ මේ generalized lymphadenopathy එකක් වෙන්න පුළුවන්. හරිනේ. ඊගාවට බං තව එකක් තියෙනවා මේ promyeloblast වලින් coagulation cascade එක activate වෙනවලු. promyeloblast වලින් හරිද? ඒ කියන්නේ myeloblast එකෙන් release වෙන myeloblast තියෙනනේ. හරිනේ. මේ කවුද? තා කිව්වේ promyeloblast වලින් බං coagulation cascade එක activate වෙනවලු. හරිද? coagulation cascade එක activate වුණායින් පස්සේ වෙන්නේ clot වෙනවනේ. එතකොට disseminated intravascular coagulation එකක් එනවලු. එතකොට disseminated intravascular coagulation එකක් කියලා කියන්නේ circulation එක පුරාම factors activate වෙලා දැන් වල clot හදන්න පටන් ගන්නවා. එතකොට දැන් වල clot හදනවා කියලා කියන්නේ coagulation factors අඩු වෙනවනේ බං. මොකටද ඒවට මේ යනවනේ මොකද ඒකට කන්සම් වෙනවනේ. consumption එක නිසා clotting factors අඩු වෙනවා. clotting factors අඩු වුණාන් පස්සේ thrombus formation එකක් වෙනවා ඇතුලේ. ඒ කියන්නේ disseminated intravascular coagulation එක වෙනකොට clotලා thrombus හදෙනවා. එහෙම නැතුව bleed වෙනකොට ඒක compensate කරන්න clotting factors නැහැ. එතකොට වෙන්නේ bleed වෙන නිකන් bleed වෙනවා. ඇතුලේ clot හදනවා. clot හදනම embolism වෙලා දැන් වල block වෙලා වෙන case එකක් වෙනවා. ඒක නිසා මේ ඒක අමතරව bleeding tendency වැඩි. හරිද? ඒක තමයි තියෙන්නේ. එතනින් අනිත් පැත්තෙන් platelet උත් අඩුයිනේ බං. ඒ platelet අඩු වුණේ අර අපි කිව්වා thrombocytopenia එකක් එනවා කියලා අනිත් පැත්තෙන්. ඒතකොට මේ දෙකම එකතු වුණාන් පස්සේ bleeding tendency වැඩි. ඇතුලේ වෙනකොට clot වෙනවා. මොකද අර disseminated intravascular coagulation නිසා. මොකද මහන්නේ? අතන myeloid නේ අපි කතාවේනේ. ඔව්. myeloid leukemia නේ කතාවනේ ඒතර. myeloid පැත්තේ අර granulocyte erythroblast megakaryocytes ගියන් තිබ්බනේ ඒ අතරේ මවුල් ගිහිල්ලා එතකොට
normal WBC RBC platelet අඩු වෙනවා. ඊට පස්සේ බෝන් මැරෝ එක ඇතුලේ තියෙන ඒවා පොලිෆරේට් වෙලා ඔක්සිජන් ඩිමාන්ඩ් එක අඩු වෙලා තමයි ඒක වෙන්නේ. ඊට පස්සේ ඕක ස්පිල් වුණාම බ්ලඩ් එකෙන් ගිහිල්ලා ඕගන්ස් වලට ගිහිල්ලා අවුල් වෙනවා. ඊට පස්සේ ඩිසිමිනේටඩ් ඉන්ඩෝස්කෝපික් කොබුලේෂන් එක ප්‍රෝටීන් කැස්කේඩ් එක වෙලා DIC එකක් වගේ එන්න පුළුවන්. 5ක් වගේ එන්න පුළුවන්. ඒ ටික තමයි තියෙන්නේ. ඒක මචං මයිලොයිඩ් එකේ විතරක් නෙවෙයි නෙමෙයි. දැන් ඔබ කියන ලිම්ෆොයිඩ් එකේ උඩක් වුණා කියලා. ඒක ඇකියුට් ලිම්ෆෝබ්ලාස්ටික් ලියුකේමියා වුණත් ඔය ටික එනවා. ඒ බං ඒ බෝන් මැරෝ එක ඇතුලේ අර කලන්දරෙන් වෙලා බෝන් මැරෝ එක සප්‍රෙස් වෙනවානේ. ඒකට ලියුකේ මේ රිකරන්ට් ඉන්ෆෙක්ෂන්, thrombocytopenia, bleeding tendency, ඊගාවට මොනවද? ඇනීමියා ඒ ටික එනවා. ඊට පස්සේ එතනින් T lymphocyte එළියට ගිහිල්ලා පෙරිෆරල් සර්කියුලේෂන් එකට ගියම ඒක ලිම්ෆෝබ්ලාස්ට් තියෙනවා. ඊට පස්සේ ඒවා ගිහිල්ලා ලිම්ෆ් නෝඩ් වල දැම්පත් වෙලා තයිමස් වල දැම්පත් වෙලා තයිමස් එන්ලාර්ජ්මන්ට් ඒවත් එනවා. ඒ ටික ඔක්කොම එනවා. ඒතර අපිට ඒක වෙන් කරලා අඳුර ගන්න පුළුවන් පෙරිෆරල් බ්ලඩ් ඩිස්මී එක බලලයි බෝන් මැරෝ බයොප්සි එකක් කරලා අපිට බලා ගන්න පුළුවන්. ඒතර බෝන් මැරෝ බයොප්සි එකක් කරොත් එහෙනම් බෝන් මැරෝ එක අපේ ඇතුලේ හයිපර්සෙලියුලර් බෝන් මැරෝ එකක් තියෙනවා. يعني සෙල්ස් වැඩි. ඊට පස්සේ බ්ලාස්ට් සෙල්ස් වැඩි. ඊට පස්සේ පෙරිෆරල් බ්ලඩ් ඩිස්මී එක බැලුවම පස්සේ අර සෙල් දෙක වෙන් කරලා අඳුර ගන්න පුළුවන්. අනිත් එක මේ RBC අඩුයි, ප්ලේට්ලට් අඩුයි, normal WBC අඩු එකක් පෙරිෆරල් ඩිස්මී එකේ බලන්න පුළුවන්. ඊට පස්සේ මේ ෆුල් බ්ලඩ් කවුන්ට් එක කරන් පස්සේ හිමොග්ලොබින් අඩුයි, RBC අඩුයි, ප්ලේට්ලට් අඩුයි, නියුට්‍රොෆිල් අඩුයි, ඒ ටික අඩුව තියෙනවා. ඒ ටික. ඊගාවට මචං මේ දැන් මෙතන RBC අඩු වුණාට කොයි වෙලාවකවත් නෝමෝක්‍රෝම් මේ හයිපර්ක්‍රෝමික්වත් RBC එකේ අවුලක් නැහැ නේද? දැන් මේක RBC හැදෙන එකට බලපාන්නේ ඔක්සිජන් ඩිමාන්ඩ් එක නැති එකනේ. ඒක අයන් ඩෙෆිෂන්සි ඇනීමියක් වගේ ෆීචර්ස් වත් මෙගලෝබ්ලාස්ටික් ඇනීමියාගේ ෆීචර්ස් වත් එන්නේ නැහැ. හැබැයි මේක මෙහෙම එකක් තියෙනවා. මේක ඕනේ නැහැ බං ඉතර හිතන්න ඕනේ. ඕකේ අර මොකක්ද ඒක දැන් මේකේ සෙල් ටර්නෝවර් එක වැඩිනේ බං. කියන්නේ WBC හදනවා වැඩි කඩනවා වැඩි. හදනවා වැඩි කඩනවා වැඩි. ඒකට හදනවා කියන්නේ දැන් පොලික් ඇසිඩ් විටමින් B12 හැමදෙස්සම කන්සම්ප් වෙනවා ලියුකෝසයිට් හදන්න. ඒතකොට විටමින් B12 අඩු වෙලා විටමින් B12 ඩෙෆිෂන්සි එකක් එන්න පුළුවන්. ඒක ඉතින් ලේට් ස්ටේජ් එකේ ඉන්නේ. ඒව ගැන විතර ඕනේ නැහැ ඒකට ඉතින්. මේක ඕනේ. හරි. ඒතකොට RBC අඩු නිසා ඇනීමියා හරි disseminated intravesical coagulation එකයි thrombocytopenia නිසා bleeding tendency හරි symptoms ටික. ඊට පස්සේ leukopenia එකක් එනවා කියන්නේ normal WBC අඩු වෙනවනේ. එකෙන් increased tendency to infection, recurrent infection එනවා ඒක හරි. ඊට පස්සේ මේ වැඩක් බා. ඊට පස්සේ මේ bone marrow expand වෙනවා. bone marrow එකට infiltrate වෙනවනේ බං cells. blast cell infiltrate වෙනවනේ. ඒක නිසා bone pain එකක් එන්න පුළුවන්. ඒක එක symptom එකක් ඈ. bone pain එකක් එන්න පුළුවන්, bone tenderness එකක් එන්න පුළුවන්. ඊට පස්සේ hepatosplenomegaly එකක් එන්න පුළුවන්. හරිනේ කිව්වනේ වෙන හැටි. ඊට පස්සේ lymphadenopathy එකක් එන්න පුළුවන්. pain in lymph node, painful lymph node එන්න පුළුවන්. ඒක වෙන හැටි කිව්වනේ. ඊට පස්සේ gum swelling එකක් එන්න පුළුවන්. හරිද? gum swelling එක එන්නේ මචං acute myeloid leukemia එකේදී monocyte variety. ඒ කියන්නේ monocyte පැත්ත වැඩි වෙනවා. දැන් අපි කතා කරන්නේ ඒ granulocyte අපි කොහොනේ most common granulocyte පැත්ත කියලා. මට ඒ granulocyte පැත්තේ monocyte වල වැඩි වීමක් සිද්ධ වුණොත් ඒකේ monocyte infiltration එක නිසා gum swelling එකක් එන්න පුළුවන්. හරිද? gum swelling gum කියන්නේ දීප්දුරු මස් ඉදිමෙන ගතියක් එන්න පුළුවන්. ඒක මතක තියාගන්න. ඊට පස්සේ මම මේ thymus enlarge වෙන්න පුළුවන් නේ අපි කිව්වනේ. ඒක thymus එකේ lymph node වල වැඩිපුරම තැන්පත් වෙන්නේ lymphoblast. හරිනේ? ඒ කියන්නේ acute lymphoblastic leukemia එකේදී තමයි ඒක thymus වලට ගිහිල්ලා lymph node වලට ගිහිල්ලා තැන්පත් වෙන්නේ. මෙදී acute lymphoid leukemia වල acute myeloid leukemia වලට වැඩිය hepatosplenomegaly සහ lymphadenopathy common. හරිනේ? ඇයි ඒ? ඒක අපි දන්නවනේ lymph node වලට ගිහිල්ලා මේ mature වෙන්නේ lymphoblast නේ. ඒ නිසා මේවා ගිහිල්ලා lymph node වල මේ වැඩි තැන්පත් වෙලා lymph node වල stable වෙලා lymphadenopathy එකක් එන්න පුළුවන්. ඒ නිසා ඒවයි වැඩිපුර common acute lymphoid leukemia. ඊට පස්සේ මේ මොකද්ද thymus එකේ එහෙම ගිහිල්ලා තැන්පත් වෙන පුළුවන් T lymphoblast. ඒතකොට දැන් T cell පැත්තෙන් නම් යන්නේ T lymphoblast හදනවා. ඒ වගේලා thymus එකේ තැන්පත් වෙලා thymus එකේ enlarge වුණායින් පස්සේ mediastinum එකේ mass එකක් වගේ නම් thymus තියෙන mediastinum එකේනේ. ගන්නනේ heart එක උඩින් තියෙන්නේ. ඒතකොට එතන mediastinum එකේ මේ mass of growth in mediastinum එකේ mass එකක් වගේ තියෙන්න පුළුවන්. හරිනේ? ඔය ටික තමයි මචං තියෙන්නේ. මේක symptom යන්නේ මේ mass එකක් මෙතන අහුවෙන්නේ දැන් නැහැ නේ වගේ අර. ඔය වගේ ගන්න තියෙන්නේ. හරි නේද? දැන් අපිට ලියුකේමියා කියන එක ගත්තම මුළු විදන් වර්කවුට් කරලා මේ සිම්ප්ටම්ස් ටික මේව කරගන්න පුළුවන් නේ. මේ නැහැටිත් එක මතකනේ හරිනේ. අපිටතර ක්‍රොනික් එකක් කතාරේ නැහැ නේ තාම. නෑ මේ ඇකියුට් එක නෑනේ.
acute myeloid එකේ lymphoid එකේ වෙනස දැන් ඔබ දන්නවනේ. ඒක මචං symptom වල ලොකු වෙනසක් නැහැ. ඒ වගේමයි යන්නේ පොඩ්ඩක් වෙනස තියෙන අර investigation එකෙන් අඳුර ගන්න එක තමයි. හරිනේ. ඊට පස්සේ diagnose කරන්න මොකද කරන්නේ? peripheral blood test එකක් කරනවා. ඒකේ කොහොමද lymphoblast එකයි myeloblast එකයි එංගල අඳුර ගන්න ඊට කියලා කිව්වනේ හරිනේ. ඊට පස්සේ bone marrow biopsy එකක් කරන්න පුළුවන්. bone marrow biopsy එකේ මචං blast cell count එක වැඩි. හරිනේ. blast cell count එක වැඩි ඔබට තේරෙනවනේ. ඊට පස්සේ blast cell මචං normal value එක තියෙන 100ට 1.2 අතර. normal value එක. ඔබ ඉතින් කොච්චර අඩුයිද කියලා. ඒතර 100ට 20යි ඒ කියන්නේ 102යි 120යි අතර අපි කතා කරේ myelodysplastic syndrome. හරිද? කියන්නේ chronic leukemia වලත් ඒ ස්ටේජ් එකේ තමයි තියෙන්නේ. acute leukemia වලදී 120ට වඩා වැඩි. හරි? ඒ කියන්නේ 120ට වැඩි නම් blast level blast cells percentage 120ට වඩා වැඩි නම් bone marrow biopsy එකදී ඒකට acute leukemia කියලා තමයි ගන්න. ඒ blast cell එක මොකක්ද කියන එක මත lymphoblastic myeloblast දින වෙනවා. ඊට පස්සේ immunophenotyping කියලා එකක් තියෙනවා. immunophenotyping එකේදී බලා ගන්න පුළුවන්ලු. ඒකෙදි මේ මොකද්ද මම TDT කියලා එකක් තියෙනවා. ඒක තියෙන lymphoblast වල විතරලු. CD10 කියන එක තියෙන pre B cell වල විතරලු. ඔකයි වැඩක් නැහැ. immunophenotyping කියන diagnose method එකක් කියලා. method එකක් විදිහට ඒක තියෙන immunophenotyping එක. ඒක මම දන්නේ නැහැ මොකද scene එක කියලා. peripheral එකයි bone marrow biopsy එකයි immunophenotyping කියන එක තමයි එතකොට diagnose. ඒක අර ටික කොහොමද කියනවනේ මම WB full blood count එක කරනවා ඊට පස්සේ ඒක බලනවා. ඒ වගේ බලනවනේ. හරිනේ. එතන acute leukemia එක. හරිනේ. acute leukemia එක තන්දරේ දින්න වැඩි. ඊට පස්සේ උඹ මම මේක දෙන්නම්. උඹ මේක බලන්න නැතුව ඉස්සෙල්ලා මුල ඉඳන් මතක් කරගෙන බලන්න. ඊට පස්සේ ඕන කරන ගැල්ලි මේකෙන් බලන්න. ඊගාට chronic leukemia වලට යමු හරි. දැන් chronic leukemia වලදී අපි කියවන acute leukemia එකේ chronic leukemia එකේ ප්‍රධාන වෙනස acute leukemia එකේ blast cells හැදෙන්නේ chronic leukemia එකේ site හැදෙන්නේ. හරිද? site හැදෙනවා කියලා කියන්නේ cell mature වෙනවා. හැබැයි partially තමයි mature වෙන්නේ. හරි? acute leukemia එකේදී don't කියන්නේ mature වෙන්නේ නැහැ. හරිද? mature වෙන්නේ මේ mutation case එක නිසා. හරි? ඒතකොට chronic leukemia එකේ වර්ග දෙකක් තියෙනවා බං. chronic myeloid leukemia තියෙනවා. chronic lymphoid leukemia තියෙනවා. හරිනේ. ඒතකොට chronic myeloid leukemia වල අපි ඉස්සෙල්ලත් කිව්වා leukemia එක ප්‍රධාන වශයෙන් බලවන්නේ granulocyte. එතකොට granulocyte තමයි effect වෙන්නේ. ඊට පස්සේ chronic lymphoid leukemia එකෙත් මේ lymphocyte වල ගොඩක්ම B cells තමයි specially effect වෙන්නේ. හරි? chronic myeloid leukemia, chronic lymphoid leukemia. දැන් මේකේ මචං ඇත්තටම අපිට මේ කියද්දි තේරෙයි මේකේ ලොකු වෙනසක් නැහැ. කියන්නේ acute lymphoid leukemia එකේ chronic lymphoid leukemia එකේ කියලා මේක තියෙන්නේ මේක අර මේ acute එක තරම් severe නෑ. ඒ කියන්නේ මේක මචං අර immediate එකපාරට acute onset උඹට තේරෙන අර උඩ නැති කතන්දරෙයි ඒකයි එකපාරට infiltrate වෙන නිසායි bone pain අරම වෙනවා. දැන් මේකෙත් ඒ ටික තියෙනවා. anemia එක තියෙනවා, leukopenia, recurrent infection, thrombocytopenia ඒ ටික තියෙනවා. මේ තරම් severe නෑ. මොකද හේතුව මේක වගේ මේක දැන් infiltrate වෙලා නැහැ නේ. උඹට තේරෙනවනේ. acute leukemia කියන එකේදී bone marrow එක ඇතුලේ blast cells infiltrate වෙනවා වැඩි. දැන් මේකේ එච්චර infiltration නැහැ නේ බං. ඒ නිසා මේක මේකට වඩා severe එක අඩුයි. නැත්නම් මේක exacerbate වුණොත් තමයි acute leukemia එක පැත්තට යන්නේ. හරි? ඒකයි වෙනස. නැත්නම් අර තියෙන ටික ඔක්කොම දැන් ආයි කියනවා. ඒක නිසා ගන්න මම කර ලොකු වෙනසක් නැහැ. කියන තරම් ලොකු වෙනසක් නැහැ. chronic එකේ මේකේ අර කියපු investigation findings ටික තමයි වෙනස තියෙන්නේ. හරි බලමු. එතකොට cells mature වෙන්නේ partially. හරිද? partially mature වෙන්නේ සම්පූර්ණයෙන් mature වෙන්නේ නැහැ. එතකොට normal cell එකක් වගේ effectively වැඩ කරන්නේ නැහැ. හරිනේ බා? එතකොට මේ immunity එක මොකද වෙන්නේ? normal cell එකක් වගේ වැඩ කරන්නේ නැත්නම් immunity එක normal cell එකක් වගේ දෙන්නේ නැහැ. immunity එක අඩුයි. ඒක නිසා more prone to get infection. cell එකෙත් කිව්වනේ කතන්දරේ. ඒක එනවා. ඊට පස්සේ අර කිව්වා වගේ bone marrow එක ඇතුලේ blast cells, ඒ කියන්නේ blast cells නෙමෙයි. මෙතන blast cell වලඳ යන්නේ යා. blast cell කියන එක කියන්න එපා. blast cell තියෙනවා. blast cell තියෙනවා කියන්නේ bone marrow එකේ blast cell තියෙනවා. blast cell percentage එක 20% වලට වඩා අඩුයි. ඒ වගේම release වෙන්නේ ගොඩක්ම sites තමයි release වෙන්නේ. එතකොට ගොඩක් bone marrow එක ඇතුලේ premature cells infiltrate වෙනවා. දැන් මෙතන blast cell කියන කතන්දරේ කියන්නේ premature cell කියලා තමයි කියන්නේ. මෙතන ගෙලින්ම කොහොමද blast cell කියලා. මේකේ premature cell තමයි බං infiltrate වෙන්නේ. අර blast දැන් අරගේ 100ට 20ක් නම්
මේක ඊට වැඩි අඩුයිනේ. ඒ කියන්නේ අර වගේ බ්ලාස්ට් සෙල් එක ප්‍රීමැචුවර් තත්ත්වයටපත් වෙනවා. බ්ලාස්ට් සෙල් එකක් විදියටම තියන්නේ නැහැ. ස්ටක් වෙලා නැහැ. ප්‍රීමැචුවර් තත්ත්වයටපත් වෙනවා. ඒ නිසා ප්‍රීමැචුවර් සෙල්ස් තමයි මේකේ ඉන්ෆිල්ට්‍රේට් වෙන්නේ. හරිද? ඒතර ප්‍රීමැචුවර් සෙල්ස් ඉන්ෆිල්ට්‍රේට් වෙනවා. ප්‍රීමැචුවර් සෙල්ස්ම ස්පිල් වෙනවා සර්කියුලේෂන් එකට. අරකේ ස්පිල් උනේ මොනවාද? බ්ලාස්ට් සෙල්ස්. දැන් මේකේ සයිට් ප්‍රීමැචුවර් සයිට් තමයි රිලීස් වෙන්නේ. ඒවා සර්කියුලේෂන් එකේ යනවා. එතකොට අපිට පෙරිෆෙරල් ස්මී එකේ ප්‍රීමැචුවර් WBC බලා ගන්න පුළුවන්. හරිනේ. ඊට පස්සේ අර වගේම ඕගන්ස් වල සෙටල් වෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ දැන් ප්‍රීමැචුවර් සෙල්ස් බෝන් මැරෝ එකේ මේ ඉන්ෆිල්ට්‍රේට් වුණාම මොකද වෙන්නේ? මේවයි මොකද කරන්නේ? ඔක්සිජන් ඩිමාන්ඩ් ඔක්සිජන් ගන්න වැඩි වෙනවා. O2 ඔක්සිජන් නැන් නියුට්‍රිෂන් ඩිමාන්ඩ් එක වැඩි. මේකෙන් ගන්නවා ඒවා. එතකොට normal T cells වලට ඔක්සිජන් නියුට්‍රිෂන් ප්‍රමාණය අඩු වෙනවා. ප්‍රමාණය මොකදනේ? ඒක අඩුයි. එතකොට RBC, platelet, normal leukocyte suppress වෙනවා. suppress වුණාන් පස්සේ pancytopenia. anemia එනවා, leukopenia එනවා, thrombocytopenia එනවා. දැන් මේ leukopenia එකම වල ඔළුවට දිනන normal WBC කවුන්ට් එක තමයි අඩු වෙන්නේ. හරි. එතකොට anemia නිසා ආයි SOB, dyspnea, මේ fatigability අරම මේවා. ඊට පස්සේ leukopenia නිසා recurrent infection. thrombocytopenia නිසා coagulation එක bleeding මේ descendants එක වැඩි වෙනවා. හරි. ඒතකොට chronic leukemia කියලා තමයි symptom එකේ ලොකු වෙනසක් නැහැ. තියෙන්නේ මේකට වඩා severity එක අඩුයි. මෙන්න මේ කියන කන්දර ටික අරගේ site, මේකේ site, අරගේ blast. ඒකේ blast තමයි infiltrate වෙන්නේ. මේකේ මේ premature cell තමයි infiltrate වෙන්නේ. මේකේ blast percentage 20% වලට වැඩි, මේකේ blast percentage 20% වලට වැඩි අඩුයි. ඒව තමයි තියෙන්නේ. හරිද? ඊගාවට chronic myeloid leukemia එකේ pathophysiology එක කිව්වොත් මුලින්ම මචං ඉස්සෙල්ලා මම කියවනේ chronic නෙමෙයි acute lymphoblastic leukemia එකට බලපෑවනේ Philadelphia chromosome එක. ඒ වගේ chronic myeloid leukemia එකටත් මම Philadelphia chromosome එක බලපානවා. හරිද? Philadelphia chromosome change එක බලපානවා. chronic myeloid leukemia වලටයි acute lymphoid leukemia වලටයි බලපෑව. හරි. එතකොට මේ Philadelphia chromosome වල අවුලක් තියෙනවා. ඒක ඇවිල්ලා chromosome translocation එකේ තමයි අවුල තිබ්බේ. මතකනේ? කිව්වේ දෙකක් තියෙනවා chromosome translocation එකයි abnormal numbers උයි. translocation එකේ අවුලක් තින්නේ එක්කෝ chromosome 12 21 එකේ අවුලක් එතන 922 922 කියන්නේ Philadelphia chromosome. හරිද? ඒකේම අවුලක් නිසා තමයි මේ CML එකක් තියෙන්නේ. එතකොට අපි කිව්වා gene එකේ mutation එකක් නම් හැදෙන protein එක abnormal වෙනවා. ඒ හැදෙන abnormal protein එක තමයි මචං BCR ABL gene කියලා ගත්තේ. මම මේක ඔය MCQ වල දැකලා තියෙනවා මේ BCR ABL කොට බලපන් ඒක. BCR ABL කියන gene එක තමයි හැදෙන්නේ. mutated මේකල mutated gene එක. ඊට පස්සේ ඒ mutated gene එකෙන් හැදෙන mutated කියන්නේ abnormal protein එකත් ඇවිල්ලා BCR ABL මයි. හරිනේ? BCR ABL gene එකෙන් BCR ABL protein එක හැදෙනවා. දැන් අපිට මේක කියද්දි අවුල් වගේ ඇති. ඊට පස්සේ බලංගු මේ කිලුනම ඊට පස්සේ මම වෙන්නේ දැන් මේ ප්‍රෝටීන් එක හැදෙනවනේ. ඒ ප්‍රෝටීන් එකෙන් මොකද්ද කරන්නේ? තයිරොසින් කයිනේස් කියන එක හදනවා. හරිද? ඒ මියුටේටඩ් එකෙන් තමයි තයිරොසින් කරන්නේ. මියුටේටඩ් එකෙන් තයිරොසින් කයිනේස් හදනවා. තයිරොසින් කයිනේස් කියන්නේ එන්සයිම් එකක් ප්‍රෝටීන් එකෙන් හැදෙනවා. ඊට පස්සේ මම මේක වැඩ කරන්නේ හරියට සෙලියුලර් ප්‍රොසෙස්. කියන්නේ සෙල් ඩිවිෂන් එකට සෙල් ඩිවිෂන් එක කරන ඔන් ඔෆ් ස්විච් එකක් විදිහට තමයි මේ තයිරොසින් කයිනේස් එක වැඩ කරන්නේ. හරිද? එතකොට මොකද වෙන්නේ? දැන් BCR ABL කියන්නේ mutated gene එක නිසා මේ on off switch එකක් විතර වැඩ කරන tyrosine kinase නේ. ඒතර මේකෙන් cell division එක මොකද්ද වෙන්නේ? cell division එක abnormally proliferate වෙන්න පටන් ගන්නවා මේ myeloid මේ cell lineage එක. ඒතර myeloid cells මොකද වෙන්නේ? quickly මේ divide වෙන්න පටන් ගන්නවා. එතකොට myeloblast දෙනවා. blast premature වෙනවා. premature cells තමයි bone marrow එක ඇතුලේ infiltrate වෙන්නේ. ඒතර premature leukocyte bone marrow එක ඇතුලේ infiltrate වෙලා කලින් acute එකේදී උනේ blast infiltrate වෙලා blast තමයි spill උනේ. මේකේ premature leukocyte infiltrate වෙලා premature leukocyte spill වෙනවා blood වලට. හරිද? ඕක තමයි pathophysiology එක chronic myeloid leukemia එක. ඊගාවට අර ගිය circulation එකට ගිය leukocyte liver එකේ spleen එකේ වගේ තැම්පත් වුණොත් එහෙම hepato-splenomegaly එකක් එන්න පුළුවන්. දැන් මේකට මචං hepato-splenomegaly එකක් කියන තව එකක් අපිට ඕන නම් කියන්න පුළුවන් මෙහෙම. anemia එනවා.
ඇනීමියා නිසා හයිපොක්සික් කන්ඩිෂන් එකක් කියලා එරිත්‍රොපොයිටින් සික්‍රීෂන් එකත් එක්ක ඒක බලවන්න පුළුවන්. හරි. උදේ මේ පොඩි ස්ක්‍රීන් එක ලියක් එනවා. ඊගාවට හරි. ඒක තමයි තියෙන්නේ. දැන් උඹට ක්‍රොනික් ලියුකේමියා එකේ ඇකියුට් එකේ වෙනස තේරෙනවනේ. වෙනස කියන්නේ ඇත්තටම මේ සිම්ප්ටම් එක සමානයි නේද? ඒක සමාන වෙන්නේ අර වෙනස්කම් ටික තමයි උඹ ඔලුවට දාගන්න. ඊගාවට මචං chronic myeloid leukemia එක හරිය. දැන් chronic lymphoid leukemia එක. chronic lymphoid leukemia එක අපි කියවනේ බං most ස්පෙෂලිම තියෙන්නේ B cell lineage එක තමයි අවුල වෙන්නේ. ඒ කියන්නේ B cell තමයි වැඩි. ඔව්. B cell line B lymphoblastic lymphocyte chronic B lymphocytic leukemia එකක් තමයි ඉන්නේ. ගොඩක්ම. ඒතර ගොඩක්ම gene mutation එක ඉන්නේ B cell lineage එකේ. එතකොට මොකද්ද වෙන්නේ? Signal during injection activated specific tyrosine kinases. Interferes with B cell receptors. Should only be signaled during infection. Activate specific tyrosine kinases. Bruton tyrosine kinase. මට ඒක ඇල්ල නම් මතක නැහැ දැන් හරිද? කොහොමද මේකේ වෙන්නේ මේක ඇල්ල දාන්න වලට මේක කියන්නේ කියන විදිහට නම් ඉන්ෆෙක්ෂන් එක උණයින් පස්සේ සිග්නල් එල්ල බීම් එකට දෙනවා. ඒකල පොඩ්ඩක් මගේ හරි ඒක පොඩ්ඩක් බලමුද අපි. මේක ඇල්ල මේ කියන්නේ දැන් මේකේ තයිරොසින් කයිනේස් කියන එක තමයි බලපාන්නේ බං හරිද? ඒ වුණාට මේකේ තියෙන්නේ මේ ලිම්ෆෝ B ලිම්ෆෝසයිට් නේ. B ලිම්ෆෝසයිට් එක මැචුවර් වෙන එක ප්‍රිවෙන්ට් වෙනවා. හරිද? මැචුවර් වෙන්නේ නැහැ. ඒ වගේම සෙල් ඩෙත් එකත් ප්‍රිවෙන්ට් වෙනවා. ඒ කියන්නේ ඔබ හිතාමු දැන් මැචුවර් වෙන්නේ නැහැ කියලා කියන්නේ බං ප්‍රීමැචුවර් වෙනවා. සෙල් ඩෙත් එක අඩු වෙනවා කියලා කියන්නේ ආයෙ ඇකියුමුලේට් වෙනවනේ බං. ඔබට තේරෙනවනේ ඉතින්නේ. ඒ කියන්නේ මේ කැල්ල අමතක කරලා දාපන්කෝ. මොකක්ද මියුටේෂන් එකක් වෙලා ප්‍රෝටීන් කතන්දරයක් මොකක්ද ඒ කේස් එකක් වෙලා තයිරොසින් කයිනේස් එකක් හැදෙනවා. හරිද? ඒ හැදුනයින් පස්සේ ඒ තයිරොසින් කයිනේස් එකෙන් කරන්නේ මචං මැචුරේෂන් එක ප්‍රිවෙන්ට් කරනවා. එතකොට මූ මැචුවර් වෙන්නේ නැහැ. ඒ නිසා ප්‍රී මැචුවර් ස්ටේජ් එකේ නතර වෙනවා. හරිද? ඒත් දෙකම සෛල මැරෙන්නෙත් නැහැ. එතකොට මැරෙන්නේ නැතුනම ඊපස් මැරෙන එක පරක් වුණාම මොකද වෙන්නේ? හදන ඒවා අලුතෙන් එකතු වෙනවනේ බං. දැන් අර හදන එකට සාමාන්‍යව මැරෙනවා නම් ඉන්ෆිල්ට්‍රේට් වෙන්නේ කියන්නේ නැහැ. දැන් හදනවා මැරෙන්නේ නැතුනම ඉන්ෆිල්ට්‍රේට් වෙනවනේ. ඒක නිසා ඉන්ෆිල්ට්‍රේට්. ඒක නිසා ඉමැචුවර් සෙල්ස් වල ලයිෆ් ටයිම් එක වැඩි. කාල් ලයිෆ් ස්පෑන් කියලා කියන්නේ. ලයිෆ් ටයිම් එක වැඩි. ඒක ලොන්ග් ලාස්ටිං ඉමැචුවර් සෙල්ස් එනවා. එතකොට වෙන්නේ ඉමැචුවර් සෙල්ස් මොකද වෙන්නේ බෝන් මැරෝ එක ඇතුලේ ඉන්ෆිල්ට්‍රේට් වෙනවා. හරිනේ? එතකොට බෝන් මැරෝ එකේ ඉන්ෆිල්ට්‍රේට් වෙනවා. ආපහු ස්පිල් වෙනවා සර්කියුලේෂන් එකට ලිම්ෆ් නෝඩ් වල ගිහලා දැම්පත් වෙනවා. ලිම්ෆ් නෝඩ් වල ගිහලා දැම්පත් වුණාන් පස්සේ ලිම්ෆැඩිනෝපති එකක් එන්න පුළුවන්. ඔටෝ ඉම්යුන් හිමොලයිසිස් එකක් එන්න පුළුවන්. හයිපෝගැමාග්ලොබියුලින් එන්න පුළුවන්. හයිපෝගැමාග්ලොබියුලින් කියලා කියන්නේ බං මේ B ලිම්ෆෝසයිට් වල ඉන්නේ මේවා හදන්නේ. මොනවාද? B ලිම්ෆෝසයිට් නේ මචං ප්ලාස්මා සෙල්ස් එන්නේ. මතකනේ B ලිම්ෆෝසයිට් ඉන්නේ ප්ලාස්මා සෙල්ස් එන්නේ. ඒ ප්ලාස්මා සෙල්ස් වල ඉන්නේ මොනවාද? ඉමුනෝග්ලොබියුලින් හදන්නේ. ඒකට හයිපෝගැමාග්ලොබියුලින් කියන්නේ. ගැමාග්ලොබියුලින් කියන්නේ ඉමුනෝග්ලොබියුලින්. එතකොට ඉමැචුවර් B සෙල්ස් තියනවා කියලා කියන්නේ ප්ලාස්මා සෙල්ස් හැදෙන්නේ නැහැ. ප්ලාස්මා සෙල්ස් වල හැදුන්නේ නැති වුණොත් ප්ලාස්මා සෙල්ස් හැදුන්නේ නැති වුණොත් ගැමාග්ලොබියුලින් එහෙම නැත්නම් මේ ඉමුනෝග්ලොබියුලින් හැදෙන්නේ නැහැ. ඒතර හයිපෝගැමාග්ලොබියුලින් එනවා. හයිපෝගැමාග්ලොබියුලිනීමියා එකක් එනවා. ඒ කියන්නේ බං ඉමුනෝග්ලොබියුලින් හැදෙන්නේ නැහැ කියලා කියන්නේ ඇන්ටිබොඩි නෑ. ආපහු ප්‍රතිශක්තිකරණය අඩුයි. ප්‍රතිශක්තිකරණය අඩු වුණාන් පස්සේ ආපහු ඉරිටන්ට් ඉන්ෆෙක්ෂන් එන්න පුළුවන්. ඔටෝ ඉම්යුන් හිමොලයිසිස් එකක් දෙනවා ලිම්ෆැඩිනෝපති එකක් එන්න පුළුවන්. හරිනේ? ඊට උන් කියනවා දැන් මේ ඉමැචුවර් සෙල්ස් වල තියෙනවලු බං සෙල් මෙම්බ්‍රේන් එකේ ස්පෙસિෆික් ප්‍රෝටීන්ස්. ඒවට නම දාලා තියෙන්නේ ක්ලස්ටර් of differentiation කියලා. ඒ ක්ලස්ටර් differentiation තියෙනවා CD23, CD19, CD5 කියලා ඔහොම තියෙනවා. හරිද? ඒක නිකම් චරෝන්නේ ඒක ඇල්ල. මම තියාගන්නකෝ. මේ CD5 කියන එක more common in T cells. ඔය CD5 කියන එක කොහේ හරි තිබ්බම මචං මේ AIDS නේ. AIDS වල තිබුණා CD5. අන්නේ කන්දරේ CD5 තියෙන ගොඩම T ලිම්ෆෝසයිට් වලලු. හරිනේ. අපි මචං අනිත් එක තමයි B ලිම්ෆෝසයිට් වැඩිපුර බලපාන්නේ මේ බැක්ටීරියා පැත්තට. T ලිම්ෆෝසයිට් තමයි වැඩිපුර බලපාන්නේ මේ වෛරස් පැත්තට. ඒ නිසා T ලිම්ෆෝසයිට් වල අවුලක් ගියොත් තමයි වෛරස් වලට බලපාන්නේ.
බැක්ටීරියා සීන් එකට බලපාන්නේ ගොඩක්ම B ලිම්ෆොසයිට් වල වගේ. මේකල් හරිනේ. මේකල මම මගනේ මේක තියෙන විදියට නිකන් කියන්නේ මුන් ඉන්ෆෙක්ෂන් එකක් වුණායින් පස්සේ තමයි ප්‍රොලිෆරේට් වෙන්නේ වගේ එකක්. ඒක මට හරියට මතක නැහැ ඒක නිසා ඒක කියන්න දෙරෙන්නේ. කොහොමද මෙතන සරල වෙන්නේ? අන්තිමට ජීන් මියුටේෂන් එකක් වෙන්නේ. ජීන් මියුටේෂන් එකෙන් තයිරොසින් කයිනේස් හදනවා. තයිරොසින් කයිනේස් එකෙන් මේ මැචුරේෂන් එක ප්‍රිවෙන්ට් වෙනවා, ඩෙත් එක ප්‍රිවෙන්ට් වෙනවා. හදනවා මැරෙන්නේ නැහැ කියන්නේ ඉන්ෆිල්ට්‍රේට් වෙනවා. ඒක බෝන් මැරෝ එක ඇතුලේ ප්‍රීමැචුවර් සෙල්ස් ඉන්ෆිල්ට්‍රේට් වෙනවා, බ්ලාස්ට් නෙමෙයි. ප්‍රීමැචුවර් සෙල් ඉන්ෆිල්ට්‍රේට් වුණාන් පස්සේ ඉන්ෆිල්ට්‍රේට් වෙලා අර කතන්දර ටික වෙනවා ආපහු පාරක්. ඔක්සිජන් අඩුයි, නියුට්‍රිෂන් අඩුයි, නෝමල් සෙල්ස් ඔක්කොම මේ RBC අඩුයි, WBC අඩුයි, ප්ලේට්ලට් අඩුයි, ඒක කතන්දර ටික යනවා. ඊට පස්සේ උන් ඇකියුමුලේට් වෙලා එළියට ස්පිල් වෙනවා සර්කියුලේෂන් එකට. එතකොට ඒ වගේ යනවා ලිම්ෆ් නෝඩ් වලට යනවා, පෙරිෆරල් සර්කියුලේෂන් යනවා. ලිම්ෆ් නෝඩ් වලට ගියාම ලිම්ෆ් පැටර්න් තියෙන්න පුළුවන්. අනිත් එක තමයි හයිපෝගැමාග්ලෝබිනිමියා. ඒකෙන් හේතුව තමයි නියම බා. ඒ කියන්නේ අරගෙන බා. B ලිම්ෆොසයිට් එකෙන්නේ ප්ලාස්මා සෙල් එක දෙන්නේ. ප්ලාස්මා සෙල් එකෙන් තමයි ඇන්ටිබොඩි දාන්නේ. ඒතර ප්ලාස්මා B ලිම්ෆොසයිට් වල ඉමැච් වුණාම ප්ලාස්මා සෙල් දෙන්නේ නැහැ. ප්ලාස්මා සෙල් දෙනවා ඇන්ටිබොඩි දෙන්නේ. ඒ නිසා ඇන්ටිබොඩි වඩ. හයිපෝගැමාග්ලෝබිනිමියා කියන්නේ හරියට නිකන් මේ මල්ටිපල් මයලෝමා කියන්නේ එකත් වගේ. මල්ටිපල් මයලෝමා කියන්නේ හෙමෝග්ලෝබින් හදන එක වැඩි වුණානේ. ඒ කියන්නේ අර උන්ගේ අර මේ ගමා චේන් එකක් කියන්නේ මොහොම තියෙන්න ඕන එක ඔන්නෝම කියන්නේ. හරි. සිම්ප්ටම්ස් ටික ආයි කියන්න ඕනේ නැහැ නේ බා. ඇනීමියා නිසා ෆැටිග්, thrombocytopenia නිසා easy bleeding, leukopenia නිසා more prone to get infection, recurrent infections. ඊට පස්සේ hepatosplenomegaly, feeling fullness. ඒ කියන්නේ chronic myelodysplastic leukemia වලදී hepatosplenomegaly එන්න පුළුවන් අර කිව්වේ මිල ටාගට් ඕගන් වල දැන්පත් වෙලා feeling of fullness. ඒ කියන්නේ කෑම කනකොට බඩ පුරව දාලා වගේ ගතියක් තියෙනවා. chronic lymphocyte වල ගොඩක්ම lymph node වල තමයි ඉන්වෝල්ව් වෙන්නේ. ඒක නිසා generalized lymphadenopathy එකක් එන්න පුළුවන් අර කිව්වා වගේ මේ මොකද්ද hypogammaglobulinemia නිසා recurrent infection එන්න පුළුවන් antibody ඒක අතර නිසා ඒක තමයි symptoms තියෙන්නේ. diagnose කරන්න මේ මෙන්න මේ ස්මාර්ට් සෙල් කියන එක වැදගත් මචං හරිද? chronic lymphoid leukemia වල ස්මාර්ට් සෙල් එන්න පුළුවන්. මම මෙතන උඹට කිව්වා නේද? මේක බා මේ මංගේ මෙතන අර leukemia scene එක කියද්දි acute lymphoblastic leukemia එක පොඩි උන්ට කොමන් acute myeloblastic leukemia acute chronic acute myeloblastic leukemia chronic myeloblastic leukemia දෙක අවුරුදු 14 ඉඳන් අවුරුදු 60 විතරනකම් වැඩි chronic lymphoblastic leukemia එක 60ට වැඩි කට්ටියට කියන ගොඩක් අර extreme age වලට එන්නේ කියලා. ඒතකොට මම පේනවනේ උඹට leukemia දෙක extremities of age වලට බර වැඩි කියලා. පොඩි උන්ට acute lymphoid leukemia එක වයසක මුන්ට chronic lymphoid leukemia එක. myeloid එක නේ මැද වගේ medium age එකේ වගේ myeloid එක. හරිනේ. එතකොට මම මේක මචං දෙන්න පුළුවන් වයසක එකෙක්. හරිද? මේක මේ ස්මාර්ට් සෙල් පොඩ බලමු මේ ස්මාර්ට් සෙල් එකේ හැටි රූපේ හරිද? ස්මාර්ට් සෙල් කියන එක මචං ඒක නේ අපිට ප්‍රශ්නයකට දෙන්න පුළුවන්. අවුරුදු 60 ගානක එකෙක් ඇවිල්ලා දිනවා ෆැටිග් මේ SOB ආරම්භයත් එක්ක ඊට පස්සේ W මේ ෆුල් බ්ලඩ් කවුන්ට් එක කරාම හිමොග්ලොබින් අඩුයි, ප්ලේට්ලට් අඩුයි. ඊට පස්සේ ලියුකෝසයිටෝසිස් එකක් තියෙනවා. ඊට පස්සේ උගේ බ්ලඩ් ඩිස් පෙරිෆරල් බ්ලඩ් ඩිස් මේකක් කරාම පස්සේ ස්මාර්ට් සෙල්ස් තියෙනවා. ස්මාර්ට් සෙල්ස් තියෙනවා කියපුවම කෙලින්ම chronic lymphoid leukemia. ඒත් එක දෙන්න පුළුවන් උඹට hepatosplenomegaly ඊට lymphadenopathy ආරම්භය මේ painful lymphadenopathy එකක් තියෙනවා patient ගේ. අරයි මේක දුන්නා ඊපස්සේ කෙලින්ම chronic lymphoid leukemia අර ගත්තා. මේ ස්මාර්ට් සෙල් කියන්නේ මතද යන්නේ ස්මාර්ට් සෙල්ස්. මේක මේ බර මෙඩිකෝසිස් බැලුවේ නෑනේ. ඒකේ බලහන්කෝ ඒකේ ඌ ප්‍රශ්නයක් දීලා දිනවද? ඒ ප්‍රශ්නේ තියෙනවා මේ අවුරුදු 60 ගානක එකෙක් වයසක එකෙක්ට එනවා උගේ බ්ලඩ් ඩිස්මිය එකේ ස්මාර්ට් සෙල්ස් තියෙනවා. ඉතින් මම chronic lymphocytic leukemia කියලා තමයි ස්මාර්ට් සෙල් යනවා කියන්නේ. ඒ වගේ. ඊගාවට ජෙනටික් ටෙස්ට් කරලා බලන්න පුළුවන් ෆිලඩෙල්ෆියා ක්‍රොමෝසෝම් වල අවුලක් තියෙනවද කියලා. ෆිලඩෙල්ෆියා ක්‍රොමෝසෝම් වල ප්‍රශ්නයක් නම් chronic myeloid leukemia එකක් තමයි තියෙන්නේ. හරිනේ. ඔයගොල්ලෝ chronic myeloid leukemia වල ෆිලඩෙල්ෆියා ක්‍රොමෝසෝම් වල අවුලක් එනවා ආපහු acute lymphoid leukemia වල. හරිනේ. bone marrow biopsy එකක් කරන්න පුළුවන්. bone marrow biopsy එකක් කරාම hypercellular bone marrow එකක් එනවා. ඒත් එකම premature WBC බලා ගන්න පුළුවන්. හරිනේ. bone marrow එකේ premature WBC බලන්න. ඔව්. blast percentage එක 120ට වඩා අඩුයි.
ඊගාට ට්‍රීට්මන්ට් දෙන්න තියෙන්නේ ට්‍රීට්මන්ට් අපි ගන්න නැහැ නේ. ට්‍රීට්මන්ට් තියෙන්නේ තයිරොසින් කයිනේස් ඉන්හිබිටර්ස් දෙන්න පුළුවන්. තයිරොසින් කයිනේස් ඉන්හිබිටර්ස් දැන් කිව්වනේ රොටේෂන් වල ඒක හැදිලා නේ ඔක. ඒකෙන් අවුල යන්නේ. ඒ දෙකේදීම තිබ්බනේ බං. ලිම්ෆෝබ්ලාස්ටික් එකේ ක්‍රොනික් මයිලෝබ්ලාස්ටික් එකේ දෙකේම තයිරොසින් කයිනේස් හැදිලානේ ඔක උනේ. තයිරොසින් කයිනේස් ඉන්හිබිටර්ස් දෙන්න පුළුවන්. හැබැයි ඒකෙදි කියලා දෙනවා ක්‍රොනික් ලිම්ෆෝබ්ලාස්ටික් ලියුකේමියා වලට ඉෆෙක්ටිවිටි එක අඩුයි කියලා මයිලොයිඩ් එකට වඩා. හරි. ඊට පස්සේ කීමෝതെරපි දෙන්න පුළුවන්. ස්ටෙම් සෙල් ට්‍රාන්ස්ප්ලාන්ටේෂන් එකක් කරන්න පුළුවන්. මොකද මියුටේටඩ් ඒවා අයින් කරලා අලුතෙන් දාන්න පුළුවන්. බෝන් මැරෝ ට්‍රාන්ස්ප්ලාන්ටේෂන් එකක් කරන්න පුළුවන්. ඕවා තමයි ට්‍රීට්මන්ට් තියෙන්නේ. හරිද? දැන් මට ඒක තේරෙනවනේ ක්‍රොනික් එකේ ඇකියුට් එකේ තියෙන සීන් එක මොකක්ද කියලා. අපි හිතන තරම් ඇකියුට් ක්‍රොනික් කියන එකේ ලොකු වෙනසකුත් නැහැ. ඉන්වෙස්ටිගේෂන් එකේ තමයි පොඩ්ඩක් තියෙන්නේ මේ ආයේ ඇකියුට් ප්‍රමාණය 100% වඩා වැඩි ඇකියුට් එකේ ඇකියුට් එකේ 100% වඩා වැඩි ක්‍රොනික් එකේ 100% වඩා අඩුයි. නෝමල් තියෙනවනේ කීයද? 1 2 අතර තමයි තියෙන්නේ. ඒක 120ට වඩා අඩු වෙනවා මේකේ මයිලෝඩිස්ප්ලාස්ටික් එකේ. ඊගාට ක්‍රොනික් මයිලොයිඩ් ලියුකේමියා එකක් තියෙන එකෙක්ට ඒක එක්සසර්බේට් වෙලා ඇකියුට් මයිලොයිඩ් ලියුකේමියා ස්ටේජ් එකට යන්න පුළුවන්. ඊගාට ඒක අර ටික දිනා හැම එකම සිවියරිටි එක අඩුයි. ඇකියුට් එකට වඩා අරකේ අඩුයි. හරිනේ? ඒක තමයි. හරිනේ මල්සානි. හරි. මොකද්ද මයිලෝඩිස්ප්ලාස්ටික් එක බලනවද මල්ටිපල් මයිලෝම බලනවද? මයිලෝඩිස්ප්ලාස්ටික් එක බලනවද? හරි. මයිලෝඩිස්ප්ලාස්ටික් සින්ඩ්‍රෝම්. හරි. මයිලෝඩිස්ප්ලාස්ටික් සින්ඩ්‍රෝම් එකේ මචං තියෙන්නේ අපි කතා අර කිව්වනේ. වචනෙන් ගත්තොත් මයිලොයිඩ් සෙල් ලිනියේජ් එකේ හැදෙන විදිහේ ඩිෆෙක්ට් එකක් තමයි තියෙන්නේ. හරිනේ. අර කියන ඩිෆෙක්ටිව් මැචුරේෂන් of myeloid cell lineage. හරි. එතකොට මචං ඒකේ තියෙනවා myeloid dysplasia myeloid dysplastic syndrome එකේ primary secondary කියලා දෙකක් තියෙනවා. primary කියන එක මචං common. secondary එක rare. හරිද? primary එකට course එකක් දන්නේ නැහැ. secondary එකට ගොඩක් මේ course එක වෙන්නේ radiation and chemotherapy. හරි. සාරිනේ මං කියන්නේ radiation වලටයි chemotherapy වලටයි secondarily හැදෙන මයිලෝඩිස්ප්ලාස්ටික් සින්ඩ්‍රෝම් එක ඇවිල්ලා සෙකන්ඩරි කෝස් එකක් හරියට දන්නේ නැහැ ප්‍රයිමරිලි එන එකට. ඒ නිකම් මෙන්නේ මේ වගේ මොකුත් නැතුව නිකම් එනවා. හරිනේ. හරි. එතකොට හිමොපොයිටික් ස්ටෙම් සෙල් දිනනවා. හරිද? හිමොපොයිටික් ස්ටෙම් සෙල් එකෙන් මචං ෆෝල්ටි ඉමැචුවර් සෙල්ස් හැදෙනවා. ෆෝල්ටි ඉමැචුවර් සෙල්ස් කියලා කියන්නේ මොකද්ද? ඒ කියන්නේ හදන ඉමැච් මේකෙන් ඉමැචුවර් සයිල කොහොමද හැදෙනවනේ බා බ්ලාස්ට් සෙල්ස් ඒවා වැරදි විදියට හැදෙන ඒවා. හරිද? වැරදි විදියට හැදෙන ළමෙක් වගේ හැදෙනවා. ඊට පස්සේ මේ මොකද්ද වෙන්නේ මේ ඉමැචුවර් සෙල්ස් එක්ක බෝන් මැරෝ එක ඇතුළේම මැරෙනවා. හරිද? එහෙම නැත්නම් සර්කියුලේෂන් එකට ගිය ගමන් මැරෙනවා. හරිද? මේවා මැචුවර් සෙල්ස් බවට කන්වර්ට් වෙන්නේ නැහැ. හරිද? එතකොට බෝන් මැරෝ එක ඇතුලේ දැන් මේක දැන් මයිලෝඩිස්ප්ලේ හරිනම් වෙන්න ඕනේ හිමොටොපොයිඩික් ස්ටෙම් සෙල් එක දිනවා. ඒකෙන් මේවා දෙක හැදිලා ඊට පස්සේ බ්ලාස්ට් එරිත්‍රොබ්ලාස්ට් මේ මෙගා කැරියෝසයිට් මෙනිලෝසයිට් ප්‍රොජින්ටස් ඒ විදිහට හැදිලා ඒක හරියට ගිහිල්ලා RBC එකක් වෙන්න බෑ. මාරක කිව්වනේ අපි කතා කරේ බං එක එක ස්ටේජස් තියෙනවා ඕතෝස් මේ ඕතෝක්‍රොමැටික් තියෙනවා හයිපෝක්‍රොමැටික් කරේමේ කියලා තියෙනවා කියලා. ඒ ස්ටේජ් වයිස් ඇවිල්ලා හරියට ලියුකෝසයිට් මේ රෙටිකියුලෝසයිට් එක හැදිලා ඒක තමයි යන්න ඕනේ. ඒ වගේ WBC ග්‍රැනියුලෝසයිට් ඒ ග්‍රැනියුලෝසයිට් වලටත් ඒ වගේ ලීනියේජ් එකක් තියෙනවා. ඒතකොට එහෙම නැතුව මේ හිමොපොයිටික් එකෙන් වැරදි විදියට හැදුවොත් එහෙම ඉමැචුවර් සෙල් එකක් ඒ සෙල් එකට පොටෙන්ෂල් එකක් නැහැ දැන් ඩිෆරන්ෂিয়েට් වෙන්න. ඒතර බ්ලාස්ට් සෙල් එකක් විදියට තියෙනවා. හරියට දැන් ඔබට මේක කියනකොට තේරෙනවනේ මේක ලියුකේමියා වගේ මේ කතන්දරය කියලා. හරිද? ඒ වගේ තමයි ඇත්තටම. ඊට පස්සේ වෙන්නේ බං බ්ලාස්ට් සෙල්ස්. බ්ලාස්ට් සෙල් කියලාමනේ අපි කිව්වේ ඇකියුට් ලියුකේමියා එකේ. ඒතර බ්ලාස්ට් සෙල් මොකද වෙන්නේ? බෝන් මැරෝ එක ඇතුලේ ඉදුණා. හැබැයි දැන් මේක මැලිග්නන්ට් කන්ඩිෂන් එකක් නෙමෙයි. ඔබට තේරෙනවනේ දැන් මේකයි ඇකියුට් මයිලොයිඩ් ලියුකේමියා එකේ වෙනස දැන් ඔබ තේරුම් ගන්න ඕනේ. හරිද? ඇකියුට් එකේ කිව්වේ
මේ මොකද මියුටේෂන් එකක් ජීන් මියුටේෂන් එකක් නිසා ඒකේ ප්‍රොලිෆරේෂන් එක වැඩි වෙලා. මේකේ ජීන් මියුටේෂන් එකක් වෙලා ප්‍රොලිෆරේෂන් එක වැඩි වෙලා නෙමෙයි මෙතන කියන්නේ. මෙතන කියන්නේ ඩිෆෙක්ට් එකක් තියෙනවා හදන විදිහ. මේක මේ හිමොපොයිටික් ස්ටෙම් සෙල් එකෙන් බ්ලාස්ට් සෙල් එක හදද්දී ඒ බ්ලාස්ට් එකෙන් බ්ලාස්ට් එක කියන්නේ ඉරිත්‍රොබ්ලාස්ට් එක හරි මොකක් හරි දැන් අපි හිතමු ග්‍රැනියුලෝසයිට් එක මොකද මේ ග්‍රැනියුලෝසයිට් ප්‍රොජෙනිටර්ස්නේ. ඒ ග්‍රැනියුලෝසයිට් ප්‍රොජෙනිටර් කියන එකනේ බං ඉමැචුවර් සෙල් එක. ඒක හැදෙද්දී මොකක් හරි ඩිෆෙක්ට් එකක් එනවා. ඒ ඩිෆෙක්ට් එක නිසා මැචුවර් වෙන්නේ නැහැ. ඒක ඉමැචුවර් වෙම ඇකියුමුලේට් වෙනවා බෝන් මැරෝ එක ඇතුලේ. හරිද? එතකොට මොකද වෙන්නේ? බ්ලාස්ට් සෙල්ස් වලින් අර වගේ ඔක්සිජන් නියුට්‍රිෂන් එක ගන්නවා. එතකොට ඔක්සිජන් නියුට්‍රිෂන් සප්ලයි එක නෝමල් සෙල්ස් වලට අඩු වෙනවා. RBC ලියුකෝසයිට් ප්ලේට්ලට් වලට මේ ඔක්සිජන් සප්ලයි එක අඩු වෙනවා. පැන්සයිටෝපීනියා එකක් එනවා. හරිද? අරකේ ලියුකීමියා එකක් තිබ්බම WBC කවුන්ට් එක වැඩි වුණානේ සර්කියුලේෂන් එක. ඒ කියන්නේ බ්ලාස්ට් සෙල්ස් හරි මොකක් හරි බ්ලාස්ට් සෙල් හරි ඉමැචුවර් සෙල්ස් හරි ලියුකෝසයිට් ප්‍රමාණයක් සර්කියුලේෂන් එක වැඩි වෙනානේ. දැන් මේක එහෙමවත් වෙනවද? මේක එහෙමවත් වෙන්නේ නැහැ. මොකද හේතුව මේකේ වදන් අර ඇකියුමුලේට්ලා ස්පිල් වෙනවනේ. දැන් මෙතන එහෙම සීන් නැහැ. මෙතන වෙන්නේ අර හදන එක ප්‍රොලිෆරේට් වෙන වේගය වැඩි වෙලා මොකුත් නෙමෙයිනේ බං මෙතන තියෙන්නේ. මෙතන තියෙන්නේ නෝමල් ප්‍රොලිෆරේට් වෙනවා. ඒ ප්‍රොලිෆරේට් වෙන එකේ ඩිෆෙක්ට් එකක් තියෙනවා. ඒතර උන්ට මැචුවර් වෙන්න බෑ. ජස්ට් නිකන් ප්‍රොලිෆරේට් වෙනවා විතරයි. හරිද? එතකොට අර කියන කතන්දරෙන් පැන්සයිටෝපීනියා වෙනවා කියන RBC අඩුයි, RBC අඩුයි කියන ඇනීමියා වල සිම්ප්ටම්ස් ටික දෙනවා. WBC අඩුයි කියන්නේ risk of infection එක හරි. platelet අඩුයි කියලා කියන්නේ excessive bleeding, easy bleed. හරිනේ? හරිනේ? දැන් ඔබට මේක පැටලෙයිද? පැටලෙනවනේ. පැටලෙනගෙන එක වගේ යන්නේ බං. ඒකයි සීන්නේ. ඉතින් මේක එක වගේ කියන්නේ මේකේ දැන් ඔබට තේරෙනවනේ බං. acute myelodysplastic syndrome එක acute myeloid leukemia එකක් වල එන්න පුළුවන් නම් ඒකේ වීඩියෝස් අරගෙන තියෙන්න බෑ නේ. කියන්නේ acute myelodysplastic syndrome එකම exacerbate වුණාම නම් acute leukemia එකක් එන්නේ. එහෙනම් acute leukemia එකේ වීඩියෝස් අරගෙන තියෙන්න බෑ. ඒකේ සිවියර් අවස්ථාවක් නේ මං acute myeloid leukemia කියන්නේ. අරකට තියෙමනේ. chronic myeloid leukemia කියන එකේ exacerbation එකක් නම් acute myeloid leukemia කියන්නේ acute myeloid leukemia එකේ වීඩියෝස් chronic myeloid leukemia එකේ තියෙන්න ඕනේ. හරිනේ? ඒක නිසා acute එකයි chronic එකයි දෙකේම මැද අවස්ථාවක් තමයි මේක කියන්නේ. මැද අවස්ථාවක් වගේ තමයි මේකේ තියෙන්නේ. හැබැයි ඉතින් මේක මේ වෙන විදිහට malignant condition එකක් කියලා කියලා නැහැ. ඔබට තේරෙන්නේ ඒක වෙන. දැන් chronic myeloid leukemia වුණා ප්ලාස්ටික් එක වගේ malignant නැහැ. හරි malignant scene එකක් මෙතන කියන්නේ නැහැ. ඊට පස්සේ දැන් myelodysplastic syndrome එකේ බං stable stage එකක් තියෙනවා progressive phase එකක් තියෙනවා දෙකක් තියෙනවා. stable stage එක කියලා කියන්නේ අර 20% වලට වැඩිය අඩුයි මේ blast මේ percentage එක bone marrow ඇතුලේ. ඒනොට progressive phase එකේදී කියලා කියන්නේ මොකක්ද progressive phase එකේදී acute myeloid leukemia පැත්තට යනවා. ඒ කියන්නේ blast cell count එක bone marrow එකේ 20% වලට වැඩිය වැඩි වෙනවා. ඒ වුණාන් පස්සේ මේක පැත්තට යනවා. ඒකට මේකට කියන්නේ progressive phase එක. මේකට කියන්නේ stable phase එක. හරි? ඒතකොට stable phase එකේ මේක. ඊගාවට ඒක හරි. ඒකට diagnose කරන්න අපිට කරන්න පුළුවන් blood count full blood count එකක් කරන්න පුළුවන්. full blood count එකක් කරොත් දැන් මෙතන මචං අරව කියන්න එපා. හරිද? මොනවාද? මේ myelodysplastic එකේදී ගිහිල්ලා මොනවද මේ වයි තැම්පත් වෙනවා. liver වල හරි මේ තැම්පත් වෙනවා. hepatomegaly හරි මේ එනවා. ඒවා කියන්න එපා. හරි? ඒවා කියන්නේ නැතුව මේ කියමු වැඩේ කියන්නේ ඉතින් ඒක මේ acute myeloid leukemia පැත්තට ගියොත් එහෙම 20% වලට බව ගිහිල්ලා ඉන්න පුළුවන්. දැන් අරක තමයි මම කියන්නේ දින මෙතන ස්පෙක්ට්‍රම් එකක් තියෙනනේ බං මොනවද? ස්පෙක්ට්‍රම් එකක් ගත්තම දැන් ඔබට තේරෙනවනේ acute leukemia, chronic leukemia, acute myeloid leukemia, myelodysplastic syndrome වගේ එක ලයින් එකේ තියෙන ස්පෙක්ට්‍රම් එකේ තියෙන ටිකක් නේ බං. ඕකේ ස්ටේජ් එකකට මාරු වෙන්න පුළුවන් නේ. උදේ ඕකේ අර එකම සිම්ප්ටම්ස් ටික වගේ තමයි තියෙන්නේ. එතකොට ඔබ කිව්වොත් acute myelodysplastic syndrome එකේ hepatomegaly එකක් එන්න පුළුවන් කියලා උඹට කියන්න හේතු තියෙනවා. උඹට rationalize කරලා කියන්න තරක තියෙනවා. දැන් උඹට ඕනනම් කියන්න බලන්න myelodysplastic syndrome එකේ RBC count එක වැඩි වෙනවා. එතකොට erythropoietin secretion එක වැඩිලා ඒකෙන් hepatomegaly එකක් එන්න පුළුවන්. ඉතින් chance එකක් තියෙනවනේ possibility එකක් තියෙනවනේ. ඒතර ඒ වගේ තියෙනවා. එනකොට අර මේ liver enlargement එක, spleen enlargement එක, lymphadenopathy ඒ set එක තියෙන්නේ ගොඩක්ම acute myeloid leukemia, chronic myeloid leukemia. හරිනේ? ඊගාවට මචං diagnose එකට full blood count එකක් කරන්න පුළුවන්. full blood count එකක් කරොත් එහෙම
මේකේ RBC අඩුයි WBC අඩුයි ප්ලේට්ලට් අඩුයි. හරිනේ. ඒතකොට RBC අඩු වෙන්න හේතුව WBC අඩු වෙන්න හේතුව ප්ලේට්ලට් අඩු වෙන්න හේතුව මොකද? හරිනේ. හේතුව මයිලොයිඩ් සෙල් ලිනියේජ් එකේ ඩිෆෙක්ට් එකක් තියෙනවා. ඒ කියන්නේ WBC හදන එකත් අඩුයි RBC හදන එකත් අඩුයි ප්ලේට්ලට් හදන එකත් අඩුයි. හරිනේ. ඊගාවට පෙරිෆරල් බ්ලඩ් ස්මිය එකක් කරන්න පුළුවන්. පෙරිෆරල් බ්ලඩ් ස්මිය එකක් කරන් පස්සේ big oval shape RBC බලා ගන්න පුළුවන්ලු. හරිද? big oval shape RBC ආයේ මොකේද අපි? මෙගලොබ්ලාස්ටික් ඇනීමියා කියන්නේ. එතකොට එහෙම එකක් තියෙනවලු. ඔව්. මැචුරේෂන් එක අඩුයි නේ. මැචුරේෂන් එක අඩුයි කියලා කියනවා. දැන් මෙතන තියෙන්නේ මයිලොයිඩ් සෙල් ලිනියේජ් එකේ මැචුරේෂන් එක අවුලන්නේ තියෙන්නේ. එතකොට ඒක බලපානවා මේ තුනටම. WBC, RBC, ප්ලේට්ලට් තුනටම බලපානවා. ඒක නිසා big oval shape RBC එනවා හේතුව immature RBC නිසා. හරිනේ. ඊට පස්සේ abnormal WBC තියෙනවා හේතුව immature WBC නිසා. abnormal platelet තියෙනවා හේතුව immature නිසා. හරිනේ. ඊගාවට bone marrow aspiration biopsy එකක් කරොත් එහෙම ඒකෙදි මොකද වෙන්නේ? cell count එක වැඩි. dysplastic cell increase cell count with dysplastic changes in all blood cell type. හරිද? ඒතකොට වෙන්නේ ඇයි කියහම දැන් cell count එක වැඩි වෙලා වෙන්නේ ඇයි කියහම හිතලා මේ cell count එක දැන් හරිනේ ඉස්සලා ටික හරිනේ අපි දැන් acute lymphoid leukemia ඒක අතරේ cell ගාන වැඩි වෙනවා හේතුව දන්නවනේ හේතුව proliferation එක වැඩි වෙනවා දැන් abnormal proliferation නැත්නම් cancer දැන් මෙතන cancer එකකුත් නෑ ඒක කොහොමද cell ගාන වැඩි වුනේ දැන් පොඩි හිතනනේ මනේ කොහොමද cell ගාන වැඩි වුනේ දැන් අපි එච්චරලා ආදාපු හැම එකටම අපි හේතුවක් කිව්වනේ හේතුවක් එක්කනේ මතක තියාගන්න දැන් මෙතන all shape RBC එන්න හේතුවත් කලින් ඒවයි නොමොක්‍රොමික් නොමොසිටික් එන්න හේතුවත් ඒක කතා කරන්නේ දැන් මෙතනදී ඇයි මේ cell count එක වැඩි වෙලා dysplastic changes ආවේ මේකේ මේක වගේ මෙහා එන්නේ නේද ඒ කියන්නේ හරිනම් වෙන්න ඕනේ bone marrow එක ඇතුලේ hematopoietic stem cell එකෙන් immature cell එක හැදිලා immature cell එක mature වෙලා mature cell එක එළියට දාන්න ඉන්නේ දැන් මෙතන උනේ මචං abnormal ඒ කියන්නේ faulty immature cells හදුනා ඒ immature cells mature වුන්නේ mature වෙන්නේ කොටසයි ලොකු percentage එකක් mature වෙන්නේ mature වෙන්නේ නැහැ කියලා කියන්නේ එළියට දැමෙන්නේ නැහැ එතකොට ඒව ඇතුලේ රැඳෙනවා එතකොට immature glass cells immature cells bone marrow එක ඇතුලේ රැඳෙනවා එතකොට bone marrow එක infiltrate වෙනවා එළියට mature cell යන්නේ නැති නිසා RBC එළියට යන්නේ RBC ගියත් යන්නේ immature ඒවා ඒක නිසා oval shape මේ big macrocytic ඒවා තමයි යන්නේ හරි ඊට පස්සේ එළියට ගියොත් යන්නේ WBC abnormal මොකද immature යන platelet abnormal මොකද immature එතකොට immature එහෙම ඒ ගානටත් mature වෙන්නේ නැති කොටසක් ඇතුලේ ඉතුරු වෙනවනේ infiltrate වෙනවනේ ඒ නිසා bone marrow එක infiltrate මොකද හේතුව proliferation එක වැඩි නිසා නෙමෙයි abnormal ඒවා තමයි immature එකක් තමයි වෙන්නේ හරිනේ ඒකයි cell count එක වැඩි ඒත් එකම dysplastic changes උත් තියෙනවා හරිනේ ඒක හරි ඊළඟට chromosome analysis එකක් කරන්න පුළුවන් diagnosis එකට chromosome analysis එකක් කරන්න පුළුවන් genetic abnormalities තියෙනවද කියලා බලන්න හරිනේ එන myelodysplastic syndrome එකේ තියෙන්නේ තිබ්බේ complete blood count එකේ full blood count එකයි ඒකෙන් බැලුවා ඊට පස්සේ peripheral blood smear එක ගත්තා bone marrow biopsy aspiration එකක් ගත්තා chromosome analysis එකක් අකේ toy ටිකම තමයි කරේ තුනයි තිබ්බේ අනක වරක් තියෙන්නේ acute එකෙත් කරේ blood count එකක් ගත්තා blood smear එකක් කරා bone marrow aspiration එක ඊට පස්සේ chromosome දැන් ගියාන් acute myeloid leukemia එකේ මේක ගත්තායින් පස්සේ දැන් ඔක් කරනවානේ කරන් පස්සේ උන් එනවා දැන් හරි මේ විතරම දැන් ඌඩ අපි එංගල අඳුර ගන්න ඕනේ acute myeloid leukemia එකක්ද myelodysplastic syndrome එකක්ද දැන් අපි මේ සෙට් එක කරනවා දැන් කරනවා මේක full blood count එකක් කරනවා full blood count එක කරාම මේකේ නම් RBC අඩුයි platelet අඩුයි WBC අඩුයි අරගේ මොකක්ද full blood count එක ඒකේ RBC අඩුයි WBC අඩුයි platelet අඩුයි WBC අඩු වෙනවද වැඩි වෙනවද ඇයි මම leukemia නේ WBC count එක වැඩි WBC count එක වැඩි වුණාට normal WBC තමයි අඩුයි හරිද normal WBC වල abnormal WBC count එක එන්නේ blast cell count එක වැඩි ඊට පස්සේ අපි ගන්නවා peripheral blood smear එක හරිද peripheral blood smear එක කරන් පස්සේ acute myeloid leukemia එකේ මොනවද වෙන්නේ RBC normal normochromic normocytic කියලා කිව්වේ normal එන්නේ
platelet normal. WBC එක normal එකක් තියෙනවා. මේ මොනවද තියෙන්නේ? මයලෝබ්ලාස්ට් හරි ලිම්ෆෝබ්ලාස්ට් හරි තියෙනවා. ඒතර මයලෝබ්ලාස්ට් හරි ලිම්ෆෝබ්ලාස්ට් හරි වෙන් කරලා අඳුර ගන්න ඕනේ. ඒක මොකක්ද තියෙන්නේ? ඊගාට බෝන් මැරෝ බයොප්සි එකක් කරොත් එහෙම ඇකියුට් එකේ මේකේ වෙන්නේ Glasses and hyper cellularity දෙකේම hyper cellularity වැඩිපුර hyper cellularity දෙනවා කියලා acute එක acute එක ඊට පස්සේ blast cell ගත්තොත් දැන් මේකේ blast cell වැඩි එක ගත්තොත් එහෙම 30% 20% වල වැඩි acute එකේ acute එකේ මේකේ 20% වල වැඩි අඩි හරිනේ නෝ ඒකම අඳුර ගන්න ඕනේ ඔය ටිකෙන් තමයි අඳුර ගන්න තියෙන්නේ ඊගාවට මචං මේ ට්‍රීට්මන්ට් තියෙනවා clinical risk status acute myeloid leukemia or remain stable complete blood count proportion of immature cells or blast type of chromosome abnormalities mutation in some poor prognosis මේ කියන්නේ මචං මං හිතන්නේ acute myeloid leukemia එකයි මේ lymphoid myelodysplastic එකේ stable අවස්ථාවයි වෙන් කරලා අඳුර ගන්න කරන ටිකෙන් තෝරේදවා. ඒතර blood count එකක් කරන්න පුළුවන්. අර මේ කියපු ටිකමනේ බං. proportion immature cells උයි blast cells උයි අතර proportion එක බලන්න පුළුවන්ලු. chromosomal abnormality එකේ type එක බලනවලු. mutation බලනවා. ඒත් scoring දීලා තියෙන්නේ international prognostic scoring system එක cytogenic group immature cell cytogenic group immature cells and chromosome abnormalities ඊගාට මේ low risk high risk කට්ටියට තියෙන්නේ improving blood count හරි blood count එක වැඩි කරන්න මොකද කරන්න පුළුවන් බං අපිට erythropoietic growth factors දෙන්න පුළුවන් හරිද erythropoietic growth factors දුන්නාන් පස්සේ RBC production එක වැඩි වෙනවා හරිද ඒකෙන් අපිට RBC level එක වැඩි කරගන්න පුළුවන් ඊට පස්සේ chromosome abnormality වලට දෙන්න පුළුවන් lenalidomide කියන එක දෙන්න පුළුවන් chromosome abnormalities වලට ඊගාවට immunosuppressive therapy එකක් විදියට දෙන්න පුළුවන් anti thymocyte globulin ඕන වැඩක් නෑ farm වල නෙවෙයි high risk උන්ට දෙන්නේ preventing leukemia prevent කරන්න දෙනවලු hypomethylating agent වැඩක් නෑ බව SCC මොකක් කියා ගන්නත් බෑ blood transfusion එකක් කරන්න පුළුවන් RBC නම් anemia වලට bleeding tendency එන්න platelet දෙන්න පුළුවන් infection වලට antibiotic දෙන්න පුළුවන් මේ වගේ වාහන්නේ bone marrow stem cell transplantation නම් ඒක තමයි මේ කියන්නේ සම්පූර්ණයෙන් හොඳ කරගන්න පුළුවන් එකම එක bone marrow transplantation එකක් හරි මේ stem cell transplantation එකක් තමයි කරන්නේ හරි නේද myelodysplastic syndrome දැන් මට තේරෙනවා උඹ වෙන පැටලිලා වගේ තියෙන්නේ කියලා. හරිද? පැටලුණාට මචං මේක මේ අර පොඩි වෙනසක් තියෙනවා. ඔබට තේරෙනනේ සීන් එකේ වෙනස. සිම්ප්ටම් ඔක්කොම එක වගේ නේන්නේ. යන්නේ එක වගේ යන්නේ. හරිද? හැදෙන විදිය තමයි වෙනස තියෙන්නේ. මේන්ම වෙනස තියෙන්නේ. වෙනස තියෙන්නේ හැදෙන එකේ. මැලිග්නන් නෙමෙයි. මේක මැලිග්නන් මේ myelodysplastic scene එකේ malignant නෙමෙයි මේක වෙන්නේ defective maturation එකක් වෙන්නේ. ඒකෝර defective maturation එක නිසා lymphoid stem cell එකකින් හැදෙන immature cell එකක්. immature cell එක mature වෙන්නේ නැහැ. ඒතකොට immature cell තමයි bone marrow එක ඇතුලේ accumulate වෙන්නේ. accumulate වුණාම එළියට යන්නේ නැති නිසා ඇතුලේ මේ bone marrow ඇතුලේ cellularity එක වැඩි වෙනවා. cellular ගතිය වැඩි වෙනාන් පස්සේ ටික ටික ඊට පස්සේ spill වෙන්න ගන්නවා. spill වෙන්නේ immature cells. ඒතකොට ඒක බලපාන්නේ WBC එකට විතරක් නෙමෙයි myeloid cell lineage එකට උනේ. එතකොට RBC platelet සහ WBC වර්ග තුනේම immature වෙනවා. ඒ නිසා හැදෙන RBC immature, platelet immature, WBC immature. එතකොට RBC immature නිසා peripheral reshmi එකේ තියෙන RBC normochromic normocytic නෙමෙයි තව දුරටත්. එතකොට එන්නේ big oval shape වෙනවා. හරියට
මෙගලොබ්ලාස්ටික් ඇනීමියා වල ඇතිවෙන ඉමැචුවර් එක වගේ. ඒ ප්ලේට්ලට් ගත්තාම ප්ලේට්ලට් ඇබ්නෝමල්. ඒක ඉමැචුවර් නිසා. ඊට පස්සේ WBC ඉමැචුවර් නිසා ඇබ්නෝමල් පේන්නේ. ඊට පස්සේ ඒක නිසා ඉතින් ඇනීමියා, ලියුකෝපීනියා, ත්‍රොම්බොසයිටෝපීනියා ඒක නිසා බ්ලීඩින් ටෙන්ඩන්සි වැඩි, ඇනීමියා නිසා SOB, ඩිසිනස්, ෆැටිග් එපිඩිඩි AD කියනවා. මේ බ්ලීඩින් ටෙන්ඩන්සි, ලියුකේමියා නිසා මේ ලියුකෝසයිටෝපීනියා නිසා මොකද රිකරන්ට් ඉන්ෆෙක්ෂන් ලෙන්ස් AD ගාඩි. ඊගාවට මේ AD ගාඩි අර මතන්දරයක් කිව්වේ නෑ. කොයිද තයිමස් වල ප්‍රෝග්‍රෑම්ස් වල කලන්දරයක් නෑ. ඊට පස්සේ ඇතුලේ ඇකියුමුලේට් වෙන්නේ මේවනේ ප්‍රීමැචුවර් සෙල් නේ. ප්‍රීමැචුවර් සෙල් තමයි තියෙන්නේ ඉන්ෆිල්ට්‍රේට් වෙන්නේ. ඒතකොට වැඩි තෝඩ බං අර පර්සන්ටේජ් එක ගත්තොත් එහෙම ප්‍රීමැචුවර් සෙල්ස් and මොකද්ද බ්ලාස්ට් සෙල්ස් ප්‍රීමැචුවර් සෙල්ස් තමයි ප්‍රීඩොමිනන්ට් වෙන්නේ. හරිද? ඒතර ඒක ටික බ්ලාස්ට් සෙල් හදන එක වැඩි වුණොත් එහෙම හයිපර් ප්‍රොලිෆරේෂන් එකක් නිසා උදාහරණයක් විදිහට ඇකියුට් මයිලෝයිඩ් ලියුකේමියා වල එතකොට හයිපර් ප්‍රොලිෆරේෂන් එකක් වෙනවා. ප්‍රොලිෆරේෂන් එක වැඩි වෙලා ඇබ්නෝමල් ප්‍රොලිෆරේෂන් එක වැඩි වෙලා බ්ලාස්ට් සෙල්ස් හදනවා. ඒතකොට බ්ලාස්ට් සෙල් කවුන්ට් එක වැඩි වෙනවා. ඒතර බෝන් මැරෝ එකේ බ්ලාස්ට් සෙල් පර්සන්ටේජ් එක වැඩි වෙනවා. එතකොට බ්ලාස්ට් සෙල්ස් උයි ඉමැචුවර් සෙල්ස් උයි ගත්තාම පස්සේ පර්සන්ටේජ් එක වැඩි වෙන්නේ බ්ලාස්ට් සෙල් එකේ ප්‍රොපෝෂන් එක. ඒතර බ්ලාස්ට් සෙල් කවුන්ට් එක තමයි වැඩි. අරගේ ඇතුලේ කලින් ඩිස්ප්ලාස්ටික් එකේ තිබ්බේ ඉමැචුවර් සෙල්ස් වැඩි, දැන් බ්ලාස්ට් සෙල් වැඩි. අරගේ ඉමැචුවර් බ්ලාස්ට් සෙල් 20% වලට වැඩි අඩි, දැන් 20% වලට වැඩි. ඒතකොට ස්පීල් වෙන්න ගන්නේ බ්ලාස්ට් සෙල්ස්. බ්ලාස්ට් සෙල්ස් තමයි ස්පීල් වෙන්නේ. ඒතකොට පෙරිපස්මිය එක බලන්න පස්සේ අපිට පේන්නේ ඇබ්නෝමල් RBC, ඇබ්නෝමල් WBC කතන්දර නෙමෙයි. ඒතකොට වෙන්නේ නේද? බ්ලාස්ට් ලිම්ෆෝබ්ලාස්ට්. ඒතකොට ඒ බ්ලාස්ට් සෙල්ස් කියලා දැන්පත් වෙන්න පුළුවන් අර අපි කියපු ඕගන් ආරවලට. ඒතකොට ඕගන් එක ලියවිලා ඒව ඩිස්ෆන්ක්ෂන් වෙන්න පුළුවන් ඒවා. හරිනේ. ඒතර ඒ විදිහට ගත්තම හරිනේ. සෙට් වෙනවා. ඒක තමයි මයිලෝඩිස්ප්ලාස්ටික් සින්ඩ්‍රෝම් එක තියෙන්නේ. හරිද? මොකද දැන් දවල්වලටත් කරගෙන යනවද? ඕන නැද්ද? මොකක්ද කරමු නේද? ඈ? මොකක්ද කරමු තමයි. නැත්නම් මේ තුන අරකට කරමු. මල්ටිපල් මයලෝම එකයි, මයලෝප්‍රොලිෆරේටිව් ඩිසෝඩර් එකයි. ඒකට මේ ටිකම ටික ලොකුයි බං. මේ මයලෝප්‍රොලිෆරේටිව් එකයි